සුභාරද කියන්න මොනා කියන්න කියන්න ස්වාමිනී මට අනුකම්පා කළා ඒ දේ කරන්න මගේ තොල් මගේ මාංශ දමනය කළා මගේ ආත්මෙන් මට සම්පූර්ණ වෙලා ඔබගේ මහිමේ දකින්න මට උදව් කර මට උදව් කර මේ උදෑසන කියන්න කියන්න මට උදව් කරන්න Hallelujah, Amen, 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 Hallelujah. May Udasana, Antrajale, Ubama Sambandendi, Kartwat Neve, Irasanda Taraka Mavala, Pulave Sima Tabala, Pulave Manusema Duil Sadala, Jeevan Usmaduna, Manusem Uzama, Berila, Tinaturke, Malung and Devian Rasadai, Enang Chiana, Adat Antrajale, Balagan in Hamakanigma, Swamini, Mage Papa, Mage Ayutukama, Obataragata, Mage Papata, Ada Kamavin, Madanamaskara Tulina, Madanukam. Hallelujah, hallelujah, hallelujah. Sudhikaran, sudhikaran. Hallelujah, presence aveva. Amen, hallelujah, presence aveva. Sada kalika piyani, obade gauraveva. Parakamadari devini, obade mahimeva. Oba premohantai, oba dayaven pirunavu, karunavan purna, ati utumu, preme obai. E preme tula, hallelujah, presence aveva. Obade gauraveva. Amen, hallelujah. Hondata mahadu thula kiyanna, suddhathini, mata udaw karan, mata udaw karan. හැම මොහොතෙම ඔබ තුල ජීවත් වෙන්න ඔබගේ කැමැත්ත අනුව ගමන් කරන්න හාලෙලූයා ආමෙන් හාලෙලූයා ආමෙන් ඒ වගේම ප්‍රේමවත් දරුවනේ මේ අන්තර්ජාලයේ යම් කෙනෙක් ඉන්නවා නම් ප්‍රශ්නයක් වල මනස කලමගෙන යම්සි රෝගයක් ඇත දෙවියන් වහන්සේගේ පාමුලයක තමලා කියන අද දවසේ මගේ යේසුනි මම ඔබගේ දෙපා වැඳගෙන নমස්කාර කරමින් මම ලං වෙනවා নমස්කාර ඇතුල් වෙන මට උදව් කරන් ඉල්ලන් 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 හාලෙලූයා Hallelujah, Hallelujah, presence Aveva. Obed Karanda Berdiakne, Obavante, Sakwale Rajuni, Obedamahimeva, Hallelujah, presence Aveva, Obeganamed Mahimeva, Hallelujah, Hallelujah, presence Aveva, Amen, Hallelujah, Amen, Hallelujah. Evagimada say, Saman Sauter Genua, Edesan Autula, Obamage Palavaling, Yana, Admiga Palavaling, May Namaskartula, Mava, Son Natavalai, Mamanagitiane, Mang Admiga, Yamaklavagata, E Tula, Mata Pavatina Karuna Villana, May Namaskartula, Hallelujah, Presence Aveva, Amen, Amen, Hallelujah. Evagimapiak Nakarmu, Ada Dawse, Obamakaran Namaskarakarada, Presence Agata. Eda Paul Silas Prasan Sagare, Hira Gedder, Ung Benungwaling, Hira Karlatina Vilavi, Wate Tia, Soldadu, Un Tetana Kiwe, Ayo, Yesune, Matapit Vandigilanaway, Unwaske Balea and Prasan Sagara, Enang, Obama, Visasakarla, Menamaskara Karnavelave, Oba Etulena, Mage Gedder, Hamaviagak, Kadendona Magada, E Prasan Sara Polo, Atuaran Selewa, Polo Kampagala. Here get the roll youth gra, Kiana Kiana, Katara Kiana, Ametate, Oba Namaskarada, other Mama Tulanagota, Paulo Vidinoa, Viagas Kadinoa, Benunida Sinoa, Hallelujah, Hallelujah, Presence Aveva, Oba Ganameda Gauraveva, Oba Ganameda Maimeva, Hallelujah, O Ribola Baba, Ripori Bonimi, Rikanamala Viriande, Ribori Vikanamala, Riponama Mama. Rikanabalabala, Hallelujah, Amen, Hallelujah, Amen, Amen. Obama, at the healing, Unwas Langawe Nona, Unwas Vidya Manababa, Uber Rasabala Dakindona, Ekobake Wagakima, Mage Wagakima, Enakian Swamini, May Namaskare Kanakota, May Prasan Sakata, Mama Adadavase, May Namaskara Batavella, Power Bidinoa, Viagas Karanama, Bandunida Cinema, Kiana, Kiana, Eka Karana, Palaganinoa. Obatuli Matuli, Hallelujah, Ribola Babi, Ripol, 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 Rikanaba, Ribola Bibi and De, Ribola Biande, Rikalabalabala, Hallelujah, Hallelujah, Amen, Hallelujah, Hallelujah, Sudhi, Sudhatini, Abagate, the Sir, Adat Benamas Karimate, Abagabi Mukia, Abdaninama, Abdaninama, Abagay Palamaimia, Abiataginama. Say hallelujah, hallelujah, amen, amen. Eva Gemma, Deva Genetinoa, Manusa Eva and Roti Velim Pamanaway, Devian Maske Mukend, Nick Mena Wachani, Enamobake Wachani Balavate,
උන්වහන්සේ වචනය අද දවසේ මට කතා කරන්න කියන්න ඔබගේ දාසෙව පාවිච්චි කරමින් මට කතා කරන්න කියන්න දෙයනේ ඔයාගේ ජීවිතේ මගේ ජීවිතේ වචනේ ඕන අවසාන කාලේ හැලලුයා හැලලුයා ආමෙන් හැලලුයා ආමෙන් ඒක කියන්නක තේරුම් ගන්න ආමොස් පොතේ කියනවා රටකින් රටකට යන වචනේ ඔයාගෙන එහෙනම් අම්බේ තාත්තේ දේව වචනට මගේ ආත්මික ඇසරලා මගේ ආත්මික කරනලා මට හඳ අසලා ඒ තුල පරිණත වෙන්න කරුණාව ඉල්ලමු ඉල්ලමු අවසාන වශයෙන් ස්වාමිනේ අද දවසේ බොහෝ කාලයක් තුල ඔබගේ වචනේ ඉලියවිල්ල දිනවා රටකින් යටකට යනවා වචනේ ඔයාගෙන ඒ දෙවෙන්න නැති වෙන්න කියන්න කියන්න වචනේ පරිණතභාවයට ලැබෙන මිස ඔබගේ හඳ ඔබගේ දාස ෆ්ලි අපිට එවන්න කියන්න හලලුයා හලලුයා Hallelujah, Hallelujah, Amen, Amen, Amen. Eva Gema, Apiakna Karamu, Ekadia Tower, Me Daruo, Ung Avanka Venema, Me Sang in Puja Vakela, Tata Tevenema, Tata Gan Sia, at the Sia Kavano Darwanga Darum, Me Villa, Ung Das and Sita, Me Dastikimino, Yakna Karla, Ung Meo Karno. මේ දරුවන්ගේ වගකීම නෙවෙයි ඔබගේ මගේ වගකීම තමයි දරුසා යාකන කියන්නේ මේ සංගීතගමනේ හැම දරුවෙක්ම ආලේපිය තුල බලවත් කළා මේ සභාවට බලවත් ආයුධයක් කරන්න කියලා හලලුයා කියන්න ඔයාගේ ඉතරන්නේ මේ දරුවොත් ඔබගේමයි මගේමයි කියන්න ස්වාමිනී මේ හැම දරුවෙක්ම බලවත් ආලේපෙන් ආලේප කළා ප්‍රශංසාවට ආලේප කළා ඔවුන්ගේ දෑත මුඛය පාවිච්චි කරමින් ඔබමයි මෙරපත් නිසයි සුදි ආමෙන් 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 අපි දායකත්වය සුදි කරමු මේ යාඥාවට මහත් පවුරු බිඳිනවා අපේ පවුලේ අපේ දරුවන් තුල හලලුයා ආමෙන් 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 ස්වර්ගික පියාණනි ඔබගේ පුත්‍රු යේසුස්ගේ නාමයෙන් අපි යමක් ඉල්ලනවද ඔයා දෙනවමයි ඔයා අපේ හඬ අසනවමයි පියාණනි අද දවසේ ඔබගේ දාසයව ප්‍රශංසා කාලය තුල බලවත් කළා එදා පවුරු බින්දට වඩා පවුරු බින්න විශේෂ ආලේපයක් අද දවසේ නිදහස් කර බාපිය දානවා ඒ වගේම ඔබ ස්වර්ගයෙන් අද දවසේ වහන්සේ මචනේ තේ වචනේ ඔබගේ දාසම තබලා බලවත් ලෙස අපිට කතා කරනසයි සුදි කරනවා ස්වාමිනි සංගීතන දරුවම අද දවසේ තනුව ලෙස එදා දාවිත් ගාව තිබුණා වූ ඒ ඔබගේ ආත්මය උන් තුල තබලා ඒ ඔබගේ ආත්මය තුල බලවත් කළ පාවිච්චි කරනසයි සුදි ආ ඔසෙනග ඉස්සරින් නෑර මේ අන්තර්ජාලේ බලයින හැම කෙනෙක්ම ඉස්සරින් නෑර ඔබ වාන්සේ පෝෂණය කරන ඔබ බලාසිරින නිසා සුදි සියලු ගෞරවය මහිමය ඔබටයි යේසුස් ගේ නාමයෙන් ආමේ හොඳයි මම සුරත් සුදි වේවා හලෙලූයා දෙවියන් වහන්සේට ස්තුති කරනවා මොකද උන්වහන්සේ සවස් දවස් තුල අපි සෑම කෙනෙක් මේ ස්ථානෙට රැස් කරලා තිබෙන අපි සියලු දෙනා අපි නැගී සිටිමු උන්වහන්සේට නමස්කාර කරන පිණිස මොකද අද දවසේ අපි ඇවිල්ලා තිබෙන්නේ උන්වහන්සේට නමස්කාර කරන්න අපේ අදහන්නේ ජීවමාන දෙවි කෙනෙක් හලෙලූයා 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 උන්වහන්සේට කරන්න බැරි දෙයක් නෑ ඔබ එක දෙයක් මතක තබා ගන්න මේ නමස්කාර කාලය තුල මේ නමස්කාරය තුල සියලු වියගස් ඔබට විරුද්ධව තිබෙන සියලු වියගස් කැඩෙන්න ඒ නමස්කාරයේ බලවන්තයි මොකද ඔබ මුළු හදවතින්ම උන්වහන්සේට නමස්කාර කරනවා නම් ඒ සියලු වියගස් හඩන්ට උන්වහන්සේ බලවන්තයි හලෙලූයා අපි සල්ප මොහොතක් අපි උන්වහන්සේට කියමු ස්වාමිනේ මගේ පාපෙට ඔබ වහන්සේ කමා වෙලා ඔබගේ ලේ වලින් පවිත්‍ර කරන්න කියලා අපිට අද දවසේ හොඳ නමස්කාරයක් කරන්න පිණිස අපි සියලු දෙනා මුඛය විවෘත කරලා උන්වහන්සේට කියමු ස්වාමිනේ අපිට කමා වෙන්න සමාල්ලාට ඔබ තිත්තකම තියාගෙන මේ ස්ථානේ ඉන්න පුළුවන් සමාල්ලාට ඔබ ගම් කෙනෙක් එක්ක තරහ වෙලා ඉන්න පුළුවන් කියන්න ස්වාමිනේ මාව අද දවසේ ඔබ පවිත්‍ර කරන්න ස්වාමිනේ ඔබගේ ලේ වලින් සෝදලා පවිත්‍ර කරන්න කියලා ඔබ උන්වහන්සේට මුඛය හැරලා කියන්න හලෙලූයා
Hallelujah. Suti Veva, Suti Veva, Swamini, Samakane Kianta Swamini, Madada Osedi, Swamini Mama in Stane, Swamini, Tavistane, Nagadinta, Obohansa Karuna, Dinta Swamini, Obohansaki Levelin, Unahasekua, Maki Levelin, Dubala Sodra, Pavitra Karla, Darmista Karanta, Mam Palavanta, Hallelujah, Unahasekua, Pape, Kia Denavana, Mam Visasanto, Inokila, Ekata Sama, Dinta, Hallelujah, Veldas and Obokianta Swamini, Obohansaki Levelin. So the Pavitra Karanda Swamini, Manta Matavashai, Swamini at the thousand in the house center, Swamini Matavashai at the thousand in the house center, Swamini, Opakira Munas and Muluhadoti, Matavashai in the house center, Unase Balagra Sinna, Obo Nidhas Karanda, Hallelujah, Presansa Viva, Gauru Viva, Swamini, Abimegitika, Gana Karla, Unaske, Kama Vilagamu, Abinamaskar at Atulona Vinisa, Abunas and Muluhadoti, Gana Karuma, Papa Laksha, Hallelujah, Suti. Viva Swami, Prasad Sadi. So that
ఉన్నాసకే కరుణావ నిసాయి హల్లెలూయా సమ ఉదాసనకవ ఉన్నాసకే కరుణావ ఉన్నాసే අපිට දෙන්න යනවා අපි පසු කරගෙන ආපු සෑම මොහොතක් ఉన్నාසේ අප සමග සිටියා హల్లెలూయా මේ ගීතිකාව ගායනා කරන විට ඔබ මතක් කරලා බලන්න ඔබ කොච්චර අමාරු මාර්ග පසු කරගෙන ආවද නමුත් ඒ සියල්ල තුල ఉన్నාසේ අප සමග සිටියා హల్లెలూయా థాంక్ యు జీసస్ హల్లెలూయా Hallelujah, Suti Veva Swamini. Thank you, Jesus. Hallelujah. Thank you, Jesus. Samaude Sanata Obade Karuna Udayo Samara
ستيكرانت اقصد سام موتاكنسا وبني هند وينونا ونظر ستيكرانت وبكى قهوه تيتر وبكى جيل بلان وبمونتا مونوكي جيتا تكاتكري نموت على دوسي مونستانك ونهاسي تيلا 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 هللويا ابدا بريتيا تيلا ونهاسي تيلا قمناي هللويا ابدا بريتيا تيلا سامدا بريتيا ابدا تيلا ونهاسي قامولا ويتراي ابدا كيسي ديكين ابريتيا ගන්ට බෑ හලෙලූයා අපි උන්වහන්සේට ගාන කරමු මුළු හදවතින්ම අපි උන්වහන්සේට සතුටින් අත්පොලසන් දෙමින් ගාන කරමු සෑමදා ප්‍රීතිය හලෙලූයා ප්‍රසංසා වේවා ස්වාමීනි සෑමදා ප්‍රීතිය මගේ ජේසුස් මහට දී සෑමදා ප්‍රීතිය Hallelujah.
بال بال ما پربت يا سمرا Oh,
Thank you, Jesus. Hallelujah. Hallelujah. Rabakashatala Rabana Manamana. Ribakantala Rabashanturiala. Abiyani Basa Sulumota. Abiunasa Prasansa Karamu. Obe Mukela Vidimanda Basa. Unasa Pavichikaranta. Mande Yaksha Gesiyalu. Baby. Kadentiana Jesus. Ribakashatala Rabanama. Ribanamala Rabashantala. Hallelujah. Thank you, Jesus. Abisiyalu Dinama Pidenet Piaga Mimote. Kaurutta Pitabalandipa. අපිටව එක ගීතිකාවක් ගායනා කරන්න යනවා එක අලුත් ගීතිකාවක් වෙන්න පුළුවන් ඔබට නමුත් මේකේ වචන බලන්න ඔබේ ජීවිතේට මං හිතනවා මෙතන ඉන්න සෑම කෙනෙකුගේම ජීවිතේ මේ වර්ස් තුනේ තියෙනවා කියලා හල්ලෙලූයා මේකේ මෙතෙක් උපකාර කර දෙවි දුන් එබෙනේසර් ඒ දෙවියන් වහන්සේට අපි ස්තුති කරන්න යනවා හල්ලෙලූයා මේකේ කියනවා කිසිවක් නොමෙතුව සිටිය මාව අද මාව ඔසෝලා යහපතින් පිරෙව්ව උන්වහන්සේ කියනවා තව එකක කියනවා දින දින මට යන්න බැරි වුණාම ඔබ වහන්සේගේ දෑතින් මාව ගෙනිච්චා ස්වාමිනේ අඥාන වූ මාව ස්වාමිනේ ඔබ වහන්සේ උගතෙක් කරා ස්වාමිනේ ඒ කැඳවීම මහාස්කමක් හල්ලෙලූයා මේ උදෑසන ඔබ දෙනෙත් පියාගෙන ඔබ ගීතිකාව දන්නවනම් ඔබට කියන්න පුළුවන් ඔබ මේ සමග එකතු වෙන්න මන්ද මේ ගීතිකාවේ කියනවා මාද මගේ පවුලද උන්වහන්සේ රසුති කරන්න යන මේ උදෑසන හල්ලෙලූයා හල්ලෙලූයා අපි ගානක් කරමු වාසීට Thank you Jesus මාද මානිවස මානිවස සෑම දින නුනවත් නසුති Hey, Vanessa!
ගැඹුරේ දරුවාට ස්තුති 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 ගරු කලරසේ දරුවාට ස්තුති හල්ලෙලූයා මේක කියන දින දින ඇවිස්සු සෑම දේ ඔබ දැතුමට සැපේ වව කල්පනා කරලා බලන්න ඔබට පහුවෙන්දර කන්න දෙයක් නැතුව සිටින මිනිස්සු ඉන්නවා මෙතන දුන්නාසක දෑත ඔබට සැපෙව්වේ නැද්ද ඔබට සමහරලාට මිනිස්සු බැනලා ඇති මගේ සල්ලි දෙන්න නමුත් දුන්නාසේ ඔබට දෑතින් සැපෙව්වේ නැද්ද මේ උදෑසන ඔබ කල්පනා කරලා බලන්න ඔබ ගෙන යන මාවත පුදුමයි ඒක කියන්න වචන නැ ඔබ කැම කෙනෙක්ම මේ මාවතේ ගින්දිනව මන් දන්නවා ඒක කියන්න වචන නැ මේක හදවතින් අරන් කියන්න ඔබ මේ උදෑසන ස්වාමිනේ ඔබ ගෙන යන මාවත පුදුමයි මට කියන්න වචන නැහැ ස්වාමිනේ හල්ලෙලූයා දින දින අපිට අවශ්‍ය දේවල් උන්වහන්සේ සැපෙව්වා ඔබ ගෙන යන මාවත පුදුමයි කිසිවක් නැතිවයි අපි කැඳෙන්නේ කිසිවක් නැති වෙයි
Hallelujah. Thank you, Jesus. Hallelujah. Hallelujah. Mage aathmeda kiyana. Oba sahama kenetta unnawase atheethe matak karala dunna me mohothedi. Hallelujah. Api thawa ekapara kiyemuda dina dina avesiyu sahama onakam swamini oba deyata mata sabewwa mawa lajjawada pat karena swamini oba geniyana mawata. Hallelujah. Meka ahaganna hondata. Meka ahaganna hondata. Oba geniyana mawata pudumai. Hallelujah. ඔබගෙන යන මාවත පුදුමයි ස්වාමිනේ ඒක කියන්න වචන නැහැ ඒක ඔබේ පෞල් ජීවිතේ ඔබගේ ජීවිතේ අධ්‍යක්ෂපු දෙයක් ඔබගෙන යන මාවත පුදුමයි ඒක කියන්න වචන නැහැ අපි ඒක තව පාරක් කියමුද මගේ ආත්මෙට දැනෙනවා ඔබ උන්වහන්සේ ස්පර්ශ කරමින් ඉන්නවා ඔබ මේ වචන මුළු හදවතටම අරන් කියන්න දින දින අවැසි වූ ස්වාමිනේ හාලෙලූයා දින දින අවැසි වූ සෑම උනකම් Oh,
Hallelujah. Thank you, Jesus. Hallelujah. Hey, my may Devi and Nasir. Abhi hodat person Nadia Lavadi. Hallelujah. Hallelujah. Thank you, Jesus. Hallelujah. Hallelujah, hallelujah. Thank you, Jesus. Hallelujah, hallelujah. May Udasana, Kidere Kunase to the Shakti Matunada. Hallelujah. Ebenezer, hallelujah. Upakara Karnatan and Nuhanse, hallelujah. Maitan Obede Gitika Tuli, Unasi Sparshakara Obey, Behaki Watening, Obede Diriate and Hallelujah. Hallelujah. Thank you, Jesus. Sunday, Abid Namaskar Karantino and Godak, Yahapat Namut Vela, Notibin Vavin. My dear Vedakatis and the Mangara than a girl here on it. Yaknagarla Vachinigan Yaknagar and again. Hallelujah. Thank you, Jesus. Hallelujah. Shutuva. Swami Nwansi Apat. Amen. Hallelujah. Apiaknakaramu. Swami Nwansi has state a bar Karamin. Prevenia Darmisha Devi Pianani. May Udasana or Bohanse. Ape Devian Mohansen is asked to Tikarano. Pianani Apida Dunu, Anugrahe, Karunavagan, Usulagani Magana Bohans, it is Sutikarno Devian Mohansa. Pianani, Obohansiki, Wachene, Asandiana Mehoti, Vogedasia, Barakarla, Aknakarno Devian Mohansa. Evachene Karna Kotagana Swamini, Apiake Kenavis Parshakaranda. Evachene Karna Kotagana Swamini, Apiadutan Sadanda. Evachene Karna Kotagana, Apida Swamini, Idiri, Dakmak, Idiri Magapen Mima, Obohans again than the Pianani. අපිට අවශ්‍ය කරන උපකාරය ඔබ වහන්සේගේ පැමිණෙන බව විශ්වාස කරන්ඩ ඒ වචනයේ කර්ණ කොටගෙන ඔබගේ දාසයාගේ මුඛය තොල දිව ආලේප කරමින් ඔබ ඉහලින් එනා වූ ඒ වචනය මන්ත්‍රණය ඔහු වෙත ගෙන දෙන්න කියලා බාර කරලා යාඥා කරනවා ඒ වගේම අසන අපි සියලු දෙනාම ඔබගේ හස්තයට බාර වෙනවා යේසුස් වහන්සේගේ නාමයෙන් ආමෙන් හොඳයි මං ගරු සභාපාලක පාස සුදන්තට ආරාධනා කරනවා දෙවියන් වහන්සේගේ වචනය අද දවසේ බෙදා දෙන්න Amen. Hallelujah. Hondai Tamina Sitina obowa sielu denawa itamat aadaren gaurawen piliganno. Ewagema ada dawase antarjale osse api samaga sambandha wen obowat aadaren gaurawen Yesus wahansege naamen piliganu labano. Premaniya deva daruweni ada dawase pe pradana sabaha palaka tuman paasamal nuwareliya pradeshe oun dina kipeka විශේෂ සුභාරංචි වැඩසටහනක් පවත්වනවා එලිමාන් රැස්වීම. ඉතින් අද උදෑසන වර්තමාන සභාපති ගරු සභාපාලක පාස ෂෙහාන් දේව වචනය බෙදා ගන්න අතර සවස පාස අමල් ඒ ස්ථානයේ වචනේ බෙදා ගන්න නියමිතව තිබෙනවා. ඒකන යාක්ෂණා කරන්න. අපි යාක්ෂණ කරමු ටික වෙලාවක් නුවරඑළි ප්‍රදේශය තුල ස්වාමින් වහන්සේ කරන වැඩේට ආශිර්වාද කරලා මහත් අස්වැන්නක් ගෙන දෙන්න කියලා අපි එක්සිට් වෙලා යාක්ෂණ කරමු. ස්වාමිනේ ඔබ වහන්සේට බාර කරලා යාක්ෂණ කරනවා. ඔබ වහන්සේ ස්වාමිනේ ප්‍රදේශය ඔබ වහන්සේගේ වැඩ ඔබ වහන්සේගේ හස්තයට බාර කරන අතර ඔබ වහන්සේ මහත් ඔබගේ අස්වැන්න ඔබ වහන්සේ ලබලා දීලා ඔබ ආශිර්වාද කරන් දේව දාසයන් අවශ්‍ය ඔබගේ ආලේපය අභිෂේකය නිදහස් කරන් යේසුස් වහන්සේගේ නාමයෙන් ආමෙන් හොඳයි ඒ වගේම සිස්ටර් ඇනීටා හොරණ ප්‍රදේශයේ ගියා ප්‍රදීප් සහෝදරයා සහ වසන්ති සහෝදරි සමග පාස මදූෂ අද දවසේ මාතර ප්‍රදේශයේ දේව සේවා කටයුතු සඳහා අලුත් සභා වර්ධනය මේ සභාවන් රෝපණය සඳහා ගිහිල්ලා තිබෙනවා මේ ගැනත් යාක්ෂා කරන්න ඔබගේ යාක්ෂාවන් වලදී දෙවියන් වහන්සේ බලවන්ත දෙවියන් වහන්සේව සිටිනවා හොඳයි ප්‍රේමණීය දේව දරුවෙනි අපි දෙවියන් වහන්සේගේ වචනයට හැරෙමු ගිය සතියේ පාස්ටර් අමල් දේශනා කරා බලවන්ත මිනිස්සුයෝ නේද තුන් දෙනෙක් ගැන ඔබට මතකයි දෙවියන් වහන්සේ යහපත් අපි දකිනවා දාවිඩ් කියන ඒ ශ්‍රේෂ්ඨ රජතුමා සමගත් බලවන්තයෝ හිටියා දාවිඩ්ගේ බලවන්තයෝ ගැන දෙවෙනි සාමුවෙල් 23 වෙනි පරිච්ඡේදයේ 8 වෙනි පදයේ ඉඳන් 28 වෙනි පදයේ දක්වා කතා කරනවා. එතන බලවන්තයෝ 37 දෙනෙක් ගැන සඳහන් කරනවා. එතන දාවිත් සටන් කරලා යුද්ධ ජයග්‍රහණය කරේ මේ බලවන්තයින් සමගයි. සටනට යනකොට සතුරට විරුද්ධව ඉස්සරහින්ම නිකන් සොල්දාදුවෝ ගියේ නැහැ. ඉදිරි පෙළේ හිටියේ
මෙන්න මේ බලවන්ත මිනිස්සු 37 දෙනා. ඔවුන්ගේ නම් සඳහන් කරලා තිබෙනවා ඔබ ගෙදර ගිහිල්ලා අධ්‍යයනය කරන්න එක එක කෙනා ගැන වෙන වෙනම කතා කරනවා. ඒත් එක්කම මේ බලවන්තයෝ 37 දෙනාගෙන් කීප දෙනෙක් විශේෂ නායකත්වයන් දරමින් සිටියා. 37 දෙනාගෙනුත් විශේෂ අය කීප දෙනෙක් හිටියා. එක්කෙනෙක් තමයි යෝආබ්. අනිත් එක්කෙනා තමයි අබිනේර්. අනිත් එක්කෙනා අබිෂයි. අසාහෙල් සහ බෙනායා කියන පස් දෙනා හරි විශේෂ පුද්ගලයෝ පහක්. දාවිත් සමග හිටියා හොඳ හමුදාවක්. ඒ හමුදාවේ ඉන්න අයට අත් දෙකෙන්ම හෙල්ල විසි කරන්න, ගල් විසි කරන්න පහර දෙන්න පුළුවන් අය හිටියා. ඒ වගේම කඩු ශිල්පයට ප්‍රධාන මිනිස්සු හිටියා. බලවන්තයන්ට අමතරව. ඒ වගේම දුණු ශිල්පයට සහ නොයෙකුත් සටන් වලට විශේෂිත පුද්ගලයෝ හිටියා. මේ බලවන්තයෝ ගැන දේව වචනය තුල කතා කරනවා. ඔවුන් එක් එක් අංශවලින් ඒ ඉතාම ශක්තිමත් පුද්ගලයන්ව හිටියා. උදාහරණයකට ගත්තොත් මේ අසහායල් කියන බලවන්තයා ගැන දේව වචනය කියනවා ඔහුගේ පාද මුව දෙනෙකුගේ පාදවලට වඩා වේගවත්. ඔහුට වේගෙන් දුවන්න පුළුවන්කම තිබුණා. ප්‍රේමණීය දේව දරුවෙනි බලවන්තේ කියන පුද්ගලයක් තුළ බය කියන දේ ගෑවිලා නැහැ. ආමෙන්. අපි දෙවියන් වහන්සේගේ බලවන්තයෝ. ආමෙන්. තේරුණාද? ඒගොල්ලෝ තුළ බය ගෑවිලා නැහැ. ඒගොල්ලෝ ඉදිරියට ගියොත් ආපස්සට හැරෙන්නේ නැහැ ජයග්‍රහණය කරලා මිසක්. දෙවියන් වහන්සේගේ වචනේ අධ්‍යයනය කරනකොට අපිට දකින්න පුළුවන් දෙවෙනි සාමුවෙල් 23 වෙනි පරිච්ඡේදයේ 20 වෙනි පදයට හැරෙනකොට කාවේ අපිට උදව් කරයි දේව වචනය කියවීමෙන්. තේරුණාද? දෙවෙනි සාමුවෙල් 23 වෙනි පරිච්ඡේදයේ 20 වෙනි පදේ කියනවා, ඔයා දන්නවද සිංහයාගේ ගුහාවට මේ බලවන්තයෝ රිංගලා, හරිද, 37 දෙනාම නෙමෙයි එක්කෙනෙක් සමහරකට දෙන්නේ, ඒ ගුහාවේ ඇතුලේ ඉන්න සිංහයාට පහර දීලා මරලා ගුහාවේ ගෙට පැනලා ගහලා අරගෙන එනවා. සිංහෝ සමග සටන් කරලා, තේරුණාද, සිංහයන්ව පරාජය කරනවා. කියවන පුතා දෙවෙනි සාමුවෙල් 23 වෙනි පරිච්ඡේදයේ 20 වෙනි පදය. මම ඔබගේ ඉල්ලා සිටින ආදරෙන් කරුණා කරලා ඔයාගේ හෑන්ඩ් ෆෝන් එක එක්ක සයිලන්ට් දාන්න, එමෙ නැත්නම් ඕෆ් කරන්න. නැත්නම් අවට අයට බාධාව. ඒ වගේම තමයි අද දවසේ මම දෙවියන් වහන්සේට මම මොරගසමි නීතිය වෙනත් මාතෘකාවක් ඔස්සේ දේශනා කරන්න. නමුත් දෙවියන් වහන්සේට උවමනා වෙලා තිබ්බා මේ මාතෘකාව ඔබට අද දවසේ ගෙනෙන්න. ප්‍රේමණීය දේව දරුවෙනි, දෙවියන් වහන්සේ කිව්ව නිසයි මම අද මේ කාරණාව ඔබට දේශනා කරන්න. දෙවියන් වහන්සේට මේකෙන් ඔබට යමක් කතා කරන්න ඕනේ. අපි බෙලහීනයෝ නොමන බවත්, අපි දෙවියන් වහන්සේගේ අතේ ඉන්නා වූ බලවන්තයෝ බවත්, අපි අද දවසෙත් සතුරාව, හෙට දවසෙත් සතුරාව, ඊයේ දවසෙත් සතුරාව පරාජය කරන කණ්ඩායමක් බවත් ස්වාමින් වහන්සේ අපිට කතා කරන්න අවශ්‍යයි. ඒක නිසා ඔබේ ප්‍රශ්නේදී ඔබ ආපස්සට හැරෙන පුද්ගලෙක් නෙමෙයි, ඔබගේ අභියෝගයේදී ආපස්සට හැරෙන පුද්ගලෙක් නෙමෙයි, ඔබේ රෝගයේ ඉදිරිපිට ආපස්සට හැරෙන පුද්ගලෙක් නෙමෙයි, ඒක අභිබව ගමන් කරන පුද්ගලෙක් බව දෙවියන් වහන්සේ මේ උදෑසන කතා කරන්න අවශ්‍යයි. ඒක නිසා ඔබට ඒ මේ යන්න එපා. ඔබට මේ ස්ථානයේ ඉඳගෙන දේව වචනයට සවන් දෙන්න මේ කාරණාවල් ටික ග්‍රහණය කරගන්න ඉදිරියේදී දෙවියන් වහන්සේට ගොඩක් අවශ්‍යයි. ඔබට මේ කාරණාවල් කරනකොටගෙන කතා කරන්න. අද දවසේ අපි කතා කරන්නේ දාවිද්ගේ බලවන්තයෝ ගැන. මම තාම ඔබට පෙන්වන්න මේ බලවන්තයන් තුළ තිබුණු ස්වභාවය හැම දෙයක්ම ඔබට පෙන්වන්න බෑ. මොකද පැයකට සීමා වෙලා තිබෙනවා දේව වචනේ. ඔබ අධ්‍යයනය කරන්න, මම කොටස් දෙන්නම්. මම දැන් කියවනේ දෙවෙනි සාමුවෙල් 23 වෙනි පරිච්ඡේදයේ අධ්‍යයනය කරන්න. ඔබ අධ්‍යයනය කරන්න. ඔබට දැනගන්න පුළුවන් දැන් නෙමෙයි. දැන් පෙරලගෙන කියවන්න එපා. ඒතන දේශනාව මිස් වෙනවා. ඒක නිසා ගෙදර ගිහිල්ලා කියව ගන්න. පොතක් පෑනක් අරගෙන ඉන්න බයිබලේ වගේ මේවා ලියා ගන්න. කියලා අධ්‍යයනය කරන්න. හොඳයි. කියවන පුතා දෙවෙනි සාමුවෙල් 23 වෙනි පරිච්ඡේදයේ 20 වෙනි පදය. මහත් ක්‍රියාවල් කළා වූ කබ්ෂේල්හි වික්‍රමාන්විත මනුෂ්‍යයෙකුගේ පුත්‍ර වූ යෙහෝයාදාගේ පුත්‍රයා වන බෙනායා, මෝවබී, අරියල්ගේ පුත්‍රයන් දෙදෙනා මැරුවේය. හිම වැඩෙන දවසකදී ඔහු බැස ගොස් වලක් ඇතුළෙහිදී සිංහයෙකු මැරුවේය. මොනවාද කියන්නේ? ගලක් ඇතුළේ මේ ගුහාවට රිංගලා ගිහිල්ලා සිංහයාගේ ගුහාවට රිංගලා ගිහිල්ලා සිංහයාව මරණයට පත් කරනු ලැබුවා.
ප්‍රේමණීය දේව දරුවෙනි මේ දාවිද්ගේ බලවන්තයෝ එක වෙලාවක දාවිත්තුමා සහ දාවිත්ගේ හමුදාව මෙහෙම හිටගෙන ඉන්නවා දාවිත්ගේ විරුද්ධවාදීන් ඕම හිටගෙන ඉන්නවා මූණට මූණ දාවිත් එනවා සිතුවිල්ලක් අනේ මට යෝර්දානයේ තිබෙන්නා වූ මේ යාකොබ්ගේ ළිඳෙන් වතුර ටිකක් ගේන්න කෙනෙක් ඇත්තම් දාවිත් කියනවා මට වතුර ටිකක් බොන්න ආසයි පෙරළන්න ගීතාවලිය 23 වෙනි පරිච්ඡේදයේ 15 වෙනි පදයට දාවිත් මේ දේ කිව්වා විතරයි අනේ මට බෑ ඔයාට පුළුවන්ද ඔයාට යන්න බැයිද අපි ඉස්සරහා පිට සතුරා ඉන්නවනේ ඒක නිසා බෑනේ රජතුමනි පස්සේ වෙලාවක බොමු ඒව නැහැ හොඳට තේරුම් ගන්න අපි එක් එක්කෙනා දෙවියන් වහන්සේගේ හස්සේ ඉන්න බලවන්තයෝ තේරනද අපිට ආලේපේ අභිෂේකය දෙන්න ඉහලින් අපිට බලය එන්නේ ඉහලින් ඔබ බලවත් වෙලා තිබෙන ලෞකික ශක්තිය කරන කොටගෙන නෙමෙයි අපි බලවත් වෙලා තිබෙන ස්වර්ගික ආලේපය කරන කොටගෙන දේව වචනේ කියනවා සතුරාගේ සියලු ගිනි හෙල්ල නිවා දමන්න පුළුවන් ඌේ සියලුම දේ ස්වාමින් වහන්සේ අපිට දීලා ඉවරයි සතුරාව පරාජය කරන්න පුළුවන් ඌ බලය අපිට දීලා ඉවරයි කියවන පුතා දෙවෙනි සාමුවෙල් 23 වෙනි පරිච්ඡේදයේම 15 වෙනි පදේ අපි හිටියේ 23 නේ ඒකෙම 15 15 නම් පල්ලය දාවිත් තද ආශාවක් ඇත්තේ අනේ බෙත්ලෙහෙමේ දොරටුව ළඟ තිබෙන ලිඳේ වතුර කවුරුවත් මට බොන්ට ගෙනත් දෙනවා නම් හොඳයි කීවේය. එවිට ඒ බලවන්තයන් තුන්දෙනා පිලිස්තිවරුන්ගේ සේනාව මැදින් බිඳගෙන ගොස් බෙත්ලෙහෙමේ දොරටුව ළඟ තිබෙන ලිඳෙන් වතුර ඇද දාවිත් වෙතට ගෙනාවෝය. නමුත් ඔහු ඒවා බොන්ට අකමැතිව ඒවා ස්වාමින් වහන්සේ ඉදිරියේවත් කොට ස්වාමින් වහන්ස මෙසේ කිරීම මාගෙන් දුර වේවා. තමන්ගේ ප්‍රාණය නොසලකා ගිය මේ මිනිසයාගේ රුධිරය බොන්ට යුතුයදයි කියා ඒවා බොන්ට අකමැති වුණේය. ප්‍රේමණීය සහෝදරයා සහෝදරිය එක දෙයක් තේරුම් ගන්න. ඔවුන් ඔවුන්ගේ ජීවිතය ගැන සැලකුවේ නැහැ. දාවිත් තුමාගේ ආශාව මොකක්ද? ඔවුන් ඒක සපුරාලීම සඳහා ඔවුන් හැම වෙලාවෙම ඉදිරිපත් වුණා. හොඳට තේරුම් ගන්න. දැන් එක දෙයක් තමයි අපි දෙවියන් මහන්සේගේ හස්සේ ඉන්නා වූ බලවන්තයෙක් බලවන්තියක් නම් තේරුණාද දෙවියන් මහන්සේගේ අදහස දෙවියන් මහන්සේගේ සලස්ම ඉෂ්ට කිරීම තමයි අපේ ජීවිතේ එකම පරමාර්ථය ආමෙන් හල්ලෙලූයා ඒකයි පාවල්තුමා කියන්නේ ක්‍රියා 20 වෙනි පරිච්ඡේදයේ 24 වෙනි පදේ ස්වාමින් මහන්සේ මට දීලා තිබෙන මෙහෙය තරම් මට මගේ ජීවිතේ වටින්නේ නැත හොඳට තේරුම් ගන්න මේවා මං ඉදිරි කාලවල ඔයවා ඔබට දේශනා කරයි තේන දෙවියන් මහසගේ සැලැස්ම අපි කොහොමද සම්පූර්ණ කරන්නේ එක දෙයක් ප්‍රේමණීය දේව දරුවෙනි ගීතාවලිය 127 වෙනි පරිච්ඡේදයේ 4 වෙනි පදයේ ඉඳන් පල්ලයට කියවනකොට එතන කියනවා තරුණ පියෙක්ගේ වටේ ඉන්න මේ ශක්තිමත් එයාගේ පුත්‍රයෝ හරියට නිකන් එයාගේ ඊ කොපුවේ තිබෙන්නා වූ ඊ ගස් වගේ එතන කියනවා තේරනද එයා සතුරා සමග කතා කරනකොට ලැජ්ජාවට පත් වෙන්නේ නැහැ. ඔයා තේරුම් ගන්න මිනිස්සෙක්ට තමා තුළ ශක්තියක් නැත්නම් සතුරාව පරාජය කරන්න තමා තුළ පසුබිමක් නැත්නම් එයා සතුරා ඉදිරිපිට පැකිලෙනවා. එයා සතුරා ඉදිරිපිට බයෙන් කතා කරන්නේ. ඔබට තේරනද හොඳ ශක්තිමත් පසුබිමක් තිබෙනවා නම් හිතන්න දැන් මේ බුද්ධික සහෝදරයා වට කරගෙන ඉන්නවා ලංකාවේ ඉන්න හොඳ ශක්තිමත් ත්‍රිවිධ හමුදාවේ බොඩිගාඩ් ලැබෙන ආරක්ෂක බටයෝ බුද්ධික සහෝදරයා බය වෙනවද බය වෙන්නේ නැහැ ඇයි එයා දන්නවා මගේ වටේට මාව වට කරලා තිබෙන්නේ ඒ වගේ තමයි එක දෙයක් තේරුම් ගන්න අපි දෙවියන් මහන්සේගේ සැලැස්ම ඉෂ්ට කිරීම සඳහා දෙවියන් මහන්ස අපිට යම් කෙනෙකුට යම් දෙයක් කියනවාද ඒ දේ වෙනුවෙන් ඉදිරිපත් වීම ඒක ඉදිරිපිට තිබෙන අභියෝගය නෙමෙයි ඒක ඉදිරිපිට තිබෙන ප්‍රශ්නය නෙමෙයි වැදගත් වෙන්නේ දෙවියන් මහන්සේගේ අදහස ඉෂ්ට කරන්න ඉදිරිපත් වීමයි අපි එක් එක්කෙනා ස්වාමින් මහන්සේගේ හස්තයේ තිබෙන ඒ ඊගස් වගේ ස්වාමින් මහන්සේ යම් ඉලක්කයකට තිබ්බට පස්සේ ඒ අභියෝග පසාරු කරගෙන අභිභවා ගමන් කරලා ඒ ඉලක්කය වෙත ගමන් කිරීම අපි එක් එක්කෙනාගේ වගකීමයි හොඳට තේරුම් ගන්න දැන් දාවිත් තද ආසාවක් ආවම බලවන්තයෝ කිව්වේ නැහැ ස්වාමිනි පිලිස්සිවරු ඉස්සරහා ඉන්නවනේ කඳවුරු වැඳගෙන මොනවද කරේ දෙන්නේ දෙපැත්තේ නැග්ග අස්සේ පිට නැගලා නැද්දෙන් එක්කෙනෙක් ඉඳගත් අස්සේ පිට එයාගේ අතේ තිබ්බා ඒ වතුර ගේන භාජනේ
දෙපැත්ත දෙන්නා පිලිස්තියුරුන් එක සටන් කරගෙන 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 පීරගෙන එයා පැත්තට ගිහිල්ලා ඒ යෝර්දානේ දොරටුව අසල තිබ්බ ලිඳෙන් වතුර අරගෙන ආයේ පහර දීගෙන ඇවිල්ලා දාවිත්ට දුන්නා මෙන්න මේකයි වැදගත් අද සමහර කිතුනුවන් තුල තිබෙනවා මතයක් මම දෙවියන් මහන්සේගේ වැඩේ ඉෂ්ට කරන්න එන්නම් දෙවියන් මහන්සේ මේ ප්‍රශ්න ටික විසඳුවාට පස්සේ මේ අභියෝග ටික ඉවරුණාට පස්සේ ඒ බලවන්තය හිතුවනම් පිලිස්තිවරුන්න පරාජයකට පස්සේ අපි දාවිත් අපේ රජතුමාට අපි වතුර ටිකක් දෙමු නෑ නෑ දෙවියන් මහන්සේ අපිට කතා කරන්නේ අභියෝගයේ මැදනම් ප්‍රේමණීය දේව දරුවෙනි ශද්‍රක් මේසක් අබෙත්නගෝට අභියෝගේ අභියෝගයක් වුන්නේ නෑ ඇයි ඔවුන් සමග දෙවියන් මහන්සේ හිටපු නිසා දානියෙල්ට අභියෝගයක් වුන්නේ නෑ සිංහ ගුවාව ඇයි දෙවියන් මහන්සේ ඔහු සමග සිටපු නිසා මේ උදාසන තේරුම් ගන්න ඒ දෙවියන් මහන්සේ අප සමගත් ඉන්නෝ ආමෙන් හාලෙලූයා අභියෝගය අපේ ජීවිතේට ප්‍රශ්නයක් වෙන්නේ නෑ දැන් දාවිද්ගේ බලවන්තයෝ බොහොම ශක්ති සම්පන්නව හිටියා දාවිද්ගේ බලවන්තයෝ ඊටම ශ්‍රේෂ්ඨ ක්‍රියාවල් කරා නමුත් ප්‍රේමණීය දේව දරුවෙනි මම ඔබට එක දෙයක් කියනවා අපි හැරමු හැම කෙනෙක්ම දෙවෙනි සාමුවෙල් දෙවෙනි පරිච්ඡේදයට මම ඔබට පෙන්වන්න යන්නේ බලවන්තයෝ තුල තිබුණා සමහරක් අය තුල තිත්තකම මේ තිත්තකම තිබීම කර්ණ කොටගෙන ඒගොල්ලන්ට දෙවියන් ඒ රජතුමාගේ සම්පූර්ණ ඒ ක්‍රියාවලිය ඉෂ්ට කරන්න පුළුවන් කමක් ලැබුණේ නැහැ තිත්තකම යම් කෙනෙක් තුල තිබෙනවා නම් එයාට දෙවියන් මාසිකේ ක්‍රියාව කරන්න පුළුවන් කමක් නැහැ ඔබ හොඳට තේරුම් ගන්න දැන් තිත්තකම ඇති වෙන්න මූලිකම හේතුව ඇයි සමහරක් වෙලාවට වෛර සහගත බලාපොරොත්තු කඩ වෙන විදිහට තව කෙනෙක් ක්‍රියා කරපු නිසා තේනවද වෛර සහගත ලෙස බලාපොරොත්තු කඩ වෙන පිණිස තව කෙනෙක් ක්‍රියා කරපු නිසා ඔබ හොඳට දන්නවනේ තිත්තකම් ගැන මං කියන්න ඕනේ නැහැනේ උපපති හතරවෙනි පරිච්ඡේදයේ පස්වෙනි පදයේ මොකද්ද කියන්නේ දෙවියන් මහන්සේ ආබේල්ගේ පූජාව බාරගත්තා නමුත් කායින්ගේ පූජාව ප්‍රතික්ෂේප කළා කායින්ට ආව සිතුවිල්ලක් දෙවියන් මහන්සේ මට අසාධාරණයක් කළා මල්ලිට මට වඩා යහපතක් කළා ඇයි එහෙම කරේ මම පව් මම අහිංසකයි මම අසරණයි මම මගේ මුළු හදවතින්ම ගෙනාවේ ඇයි මට මෙහෙම කරේ නේද ඒක නිසා තීරණයකට ආවා දෙවියන් මහන්සේගෙන් පලිගන්න බෑ එයාට පලිගන්න කෙනාගෙන් පලිගන්න කව මොකද තීරණය කරේ එයා දෙවියන් මහන්සේ අහනවා කායින් ඇයි ඔයාගේ මූණ අමුතු වෙලා කායින් ඔයත් හොඳට තේරුම් ගන්න තිත්තකම ඇතුළාන්තයේ තියෙන මිනිස්යාගේ මූණ හරි අමුතුයි දැන් හිතන්න බුද්ධිගත් එක මට තිත්තකමක් තියෙනවා මට බුද්ධිකව මුණ ගැහෙනකොට මගේ මූණ රතු වෙනවා දාඩිය දානවා හරි අමුතුයි වචන එන්නේ නැහැ තොල් වෙවුලනවා නේද ආ කොහොමද මේ ඉස්සර එහෙම නැහැ හොඳට තේරුම් ගන්න ස්වාමින් වහන්සේනෝ කයින් වාගේ මූණ අමුතුයි අයියේ ඇතුළාන්තේ තිත්තකම එයා තීරණය කරගෙන ඉන්නේ මොකද්ද මගේ සහෝදරයව මරනවා ප්‍රේමණීය දේව දරුවෙනි තිත්තකම කියන්නේ මහා භයානක දෙයක්. තේරුණාද? තිත්තකම් අපිට අභ්‍යන්තරයේ තියාගෙන ස්වර්ගයට යන්න බෑ. මොකද ස්වර්ගයේ එක්සෙප්ට් කරන්නේ අනුමත කරන්නේ තිත්තකම්. කිසිම කෙනෙක් ඔබට විරුද්ධව යම් කෙනෙක් වරදක් කරා වුණත් ඔබට තිත්තකම තියාගෙන ඉන්න බෑ. අපි ගායනා කරපු අලුත් ගීතිකාවේ මොකද්ද කිව්වේ? අපේ ස්වාමින් වහන්සේට කිසි නපුරු සිතිවිල්ලක් නැත්තේ ඒ වගේ පියාණන් මහසේ කෙනෙක් තවත් පොළවේ නැත්තේ ආමෙන් අපේ දෙවියන් මහසේ තිත්තකම් තියාගෙන හිටියා නම් ඔබව මාව පැත්ත පළාතක ගන්නෙ නෑ ඇත්තකම් ඒකනේ ඇත්ත ඒකනේ නේද අපි කරපු දේවල් අපිද ස්වාමින් වහන්සේ මොනතරම් කමාව දුන්නද ප්‍රේමණීය දේව දරුවෙනි මේ බලවන්තයෝ තුල බලය තිබුණා බෝම ජුවලිතේ තිබුණා දාවිත් වෙනුවෙන් ඉදිරිපත් වුණා හැබැයි වැඩක් නැහැ බලවන්තයන්ගේ ඇතුලේ තිබුණා මොනවාද තිත්තකම් ඇති වෙන්න හේතු තිබ්බා අපි හැරෙමු දෙවෙනි සාමුවෙල් දෙවෙනි පරිච්ඡේදයේ 19 වෙනි පදයේ ඉඳන් 23 වෙනි පදය දක්වා දැන් මම ඔබට කියන්න ඕනේ දෙවෙනි සාමුවෙල් දෙවෙනි පරිච්ඡේදයේ පුතා 12 වෙනි පදයේ ඉඳන් කියවන්න යනවා දැන් හොඳට තේරුම් ගන්න මේ දෙවෙනි සාමුවෙල් දෙවෙනි පරිච්ඡේදය වෙනකොට සාවුල් කියන රජතුමා මැරිලා ඉවරයි. එයාගේ පුත්‍රයා යොනතාන් කියන කෙනත් මැරිලා ඉවරයි. දාවිත් මුළු යුදයේම රජතුමා බවට පත් වෙලත් ඉවරයි.
හරිද දැන් දාවිත් මුළු යුදෙම බලයට පත් වෙලා ඉන්න බව සාවුල් සමග හිටපු බලවන්තයන්ට දැනුණා ආරංචි වුණා නමුත් සාවුල් මැරුණට සාවුල් සමග හිටපු බලවන්තයෝ තාමත් සාවුල්ගේ දර්ශනය ඉදිරියට ගෙන යමින් සිටියා දාවිත් සමගත් හිටියා බලවන්තයෝ කණ්ඩායම විය යුත්තේ මොකද්ද බලවන්තයෝ ටික ඔක්කොම එකට එක්කහුව වෙලා එකට ශක්තිමත් වෙලා රාජ්‍ය ඉදිරියට ගෙන යෑම දැන් මොකද වෙන්නේ දැන් මේ අබිනේර් කියන සාවුල්ගේ බලවන්තයා සමග බලවන්තයෝ කණ්ඩායමක් ඇවිල්ලා දැන් මුණ ගැහෙනවා දාවිත්ගේ බලවන්තයෝ ටිකව හා කියවන් දෙවෙනි සාමුවෙල් දෙවෙනි පරිච්ඡේ 12 වෙනි පදයේ ඉඳන් කියවන් නේර්ගේ පුත්‍රු අබ්නේර්ද සාවුල්ගේ පුත්‍රු ඊෂ් බොෂෙත්ගේ සේවකයෝද මහනායම් සිට පිටත්ව ගිබියොන්ට ගියෝය ෂෙරුයාගේ පුත්‍රු යෝවාබ්ද දාවිද්ගේ සේවකයෝද පිටත්ව ගොස් ගිබියොන් පොකුණ ළඟදී මුණ ගැසී එක පක්ෂයක් පොකුණේ එක පැත්තකද අනිත් පක්ෂය පොකුණේ අනිත් පැත්තේද හිඳගත්ෝය දැන් පක්ෂ දෙක මොකද්ද සාවුල්ගේ බලවන්තයෝ සහ ඒ කට්ටියත් දාවිද්ගේ බලවන්තයෝ සහ ඒ කට්ටියත් මෙතන දාවිත්තුමා හිටියේ නැහැ හොඳට පැහැදිලිනේ හරිද රයිට් කිවන් අබ්නේර් තරුණයෝ නැගිට අප ඉදිරියේ ක්‍රීඩා කෙරෙත්වයි යෝබ්ට කීය යෝබ්ද යෝවාබ්ද ඔහු එසේ කෙරෙත්වයි කීය එවිට සෞල්ගේ පුත්‍ර වූ ඊෂ් බොෂෙත්ත අයිති බෙන්යමන් වරුන්ගෙන් ගණන් වශයෙන් 12 දෙනෙක්ද දාවිද්ගේ සේවකයන්ගෙන් 12 දෙනෙක්ද නැගිට ගියෝය දැන් සාවුල්ගේ බලවන්තයෝ 12 දෙනයි දාවිද්ගේ බලවන්තයෝ 12 දෙනයි දැන් දාවිද් බලයට පත් වුණා විතරයි මේ හරිද දාවිද් බලයට පත් වුණා විතරයි හැබැයි සාවුල් බෝ වසර ගාණක් රජකම තුල හිටපු මේ බලවන්තයාට හොඳ අත්දැකීම් තිබුණා සටන සම්බන්ධව දාවිද්ගේ බලවන්තයාට සමහරක් අඩ එච්චර සටන සම්බන්ධව අත්දැකීම් නැති වෙන්න පුළුවන් නමුත් බලය තිබෙන්නේ දාවිද්ට සහ දාවිද්ගේ බලවන්තයාට අර ඔයාලගේ බලය අහිමි වෙච්ච අය දැන් දෙගොල්ලෝ සෙල්ලම් කරන්න කියන්නේ ආ සටන් කරලා බලමු දැන් කවුද ජයගන්නේ 12යි 12යි දෙපැත්තෙම 12 12 ආවා නේද ක්‍රිකට් ටීම් එකකට වඩා එක එක වැඩි රයිට් මොකද කියන්නේ ඊට පස්සේ හා එවිට ඔහු එකිනෙකා තම තමාගේ විරුද්ධකාරයාගේ හිස අල්ලා කඩුවෙන් ලැපැත්තට ඇන එක්ව වැටුනෝය හා එබැවින් ගිබියොන් ළඟ තිබෙන ඒ ස්ථානයට හෙල්කත් හෂ්රුම් යන නම තබන ලද්දේය. ඒ දවසේ සටන ඉතා බලවත් විය. අබ්නේද ඊශ්‍රාය මනුෂ්‍යෝද දාවිද්ගේ සේවකයන්ට පෙරදුනෝය. ඒ කියන්නේ සාවුල්ගේ කට්ටිය දාවිද්ගේ කට්ටියට පෙරදුනා. ෂෙරුයාගේ පුත්‍රයන් තුන්දෙනා වන යෝවාබ්ද අබිෂායිද අසාහෙල්ද එහි සිටියෝය. අසාහෙල්ට වනයේ මුවෙකුට මෙන් පාදවල ශීඝ්‍රකම තිබුණේය. අසාහෙල් අබ්නේර් පස්සේ එළවාගෙන යනුයේ දකුණටත් වමටවත් නොහැරි අබ්නේර් පස්සේම ගියේය. එවිට අබ්නේර් පස්සට හැරි නුඹ අසාහෙල් දැයි ඇසීය. දැන් මේ අසාහෙල් කියන බලවන්තයා දාවිද්ගේ කණ්ඩායමේ හිටපු කෙනෙක්. එයා අබිනේර් කියන සාවුල්ගේ කණ්ඩායමේ හිටපු ප්‍රධාන බලවන්තයාගේ පස්සේ එළවගෙන යනවා. යනකොට අබිනේ රහනවා අබිනේ පස්සට හැරිලා දැන් දුවන ගමන් පස්සටයිලා අහනවා මේ ඔයා අසහෙල් නේද අසහෙල් කියන්නේ යෝආප්ගේ සහෝදරයා යෝආප් කියන්නේ දාවිද්ගේ නිකන් දකුණු අත වගේ හිටපු මිනිස්සයා හරිද හා කියවන් අබ්නේර් විස විස එවිට අබ්නේර් පස්සට හැරි නුඹ අසාහෙල් දැයි ඇසිය එසේය ඔහු කිය අබ්නේර් ඔහු නුඹ දකුණට හෝ වමට හෝ හැරි යෞවනයන්ගෙන් එක්කෙනෙකු අල්ලා ඔහුගේ ආයුධ හැරගන්නයි ඔහුට කීවේය නමුත් අසාහෙල් ඔහු වෙතින් අහක්ව යන්න කැමති නොවීය නැවතත් අබ්නේර් මා වෙතින් අහක්ව යන්න මක් නිසාද මම නුඹ බිමට ගසා හෙලන්නේම්ද එසේ කළොත් මා නුඹේ සහෝදරු යෝආබ්ට මාගේ මුහුණ ඔසවන්නේ කොහොමදයි අසාහෙල්ට කීවේය එහෙත් ඔහු අහක්ව යන්න අකමැති විය එබැවින් අබ්නේර් හෙල්ල මිටේ අගින් ඔහුගේ බඩට ඇන්නේය හෙල්ලේ ඔහුගේ පිටෙන් නික්මුනේය දැන් ප්‍රේමණීය දේව දරුවෙනි අබිනේර් අසාහෙල්ව මරණ අදහසින් නෙමෙයි මේක කරේ තේරෙනවද අබිනේර්ව සෝරි අසාහෙල්ව නවත් දැන් අබිනේර් ඉස්සරහා දුවනවා අසාහෙල් පිටිපස්සෙන් එලෝගෙන එනවා
අනින්න ඕන නම් හෙල්ලෙ මිටෙන් අනින්න නෑනේ අනින්න ඕන නම් හෙල්ලේ අර ඊතලේ මේ මේ තියුණු පැත්තෙන් අනින්නේ මරන්න ඕන නම් දැන් මෙයා මොනවද කරේ දුවගෙන එනකොට අර මිටෙන් බඩට ඇන්න නතර වෙන්න නමුත් අසහෙල් ආපු වේගය මොනතරම්ද කිව්වොත් එයාට නතර කරගන්න බෑ තේරුණාද අර මිට බඩට ඇනිලා මිට පිටෙන් එළියට ආවා ඒ තරම් වේගෙන් ආවා දැන් අපි දේ උත්සාහ කරා අනේ අසහෙල් මගේ පස්සේ එන්න එපා එන්න එපා ඔයා නතර වෙන්න නතර වෙන්න නමුත් නතර වුණේ නෑ දැන් මොනවාද වෙන්නේ දැන් ඊට පස්සේ අසහෙල් මැරිච්ච බව යෝවාබ් කියන යාගේ සහෝදරයාට ආරංචි වෙනවා යෝවාබ්ට ආරංචි වෙලා යෝවාබ් පැහැදිලිව අබිනේර්ව හොයනවා මොකටද හොයන්නේ සමාව දෙන්නද නෑ මරණයටපත් මෙන්න තිත්තකම ඇති වෙනවා ඔබට ඔබට තේරෙන්න අවශ්‍යයි තේරනාද අබිනේර් කියනවා එන්න එපා මට ඔයාගේ සහෝදරයාගේ මූණ බලන්න බෑ මම ඔයාට ගහලා බිමට දැම්මොත් ඔයාගේ සහෝදරයාගේ මූණ බලන්න බෑ ඒක නිසා එන්න එපා නමුත් අසහෙල් නතර වුණේ නෑ තේරනාද එයා නතර වුණේ නෑ ප්‍රේමණීය දේව දරුවෙනි අපි දකිනවා දැන් මොනවාද වෙන්නේ තමන්ගේ සහෝදරයව මරපු එකේ තිත්තකම වෛරය දැන් අසහෙල්ගේ මූණ ඉදිරිපිට තිබෙනවා කියවන පුතා දෙවෙනි සාමුවෙල් තුන්වෙනි පරිච්ඡේදයේ දැන් මොනවද වෙන්නේ දැන් අබිනේර් බේරිලා ගියා එතනින් අබිනේර් එක්ක හිටපු කට්ටියත් බේරිලා ගියා යෝවාබ් හෙව්වා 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 හම්බුන්නේ නැහැ අබිනේර් දැන් අබිනේර් පණිවිඩයක් එවනවා දාවිත්තුමාට දාවිත් රජතුමෙනි මට ඔබත් එක්ක එකට එක්කව් වෙන්න අවසර පුළුවන්ද දාවිත් දන්නවා අබිනේර් කියන්නේ මම බලවන්ත බලවන්තෙක් එයාට පුදුම ශක්තියක් සහ පුදුම තියුණු සටන් වලට දක්ෂකමක් තියෙන බලවන්තෙක්. දාවිත් කියන අබිනේර් ඇවිල්ලා මාව මුණ ගැහෙන. දැන් අබිනේර් එනවා දාවිත්ව මුණ ගැහෙන. දාවිත් ඉහලින් පිළි අරගන්නවා. දාවිත් කියන්නේ තිත්තකම හදවතේ තියන් හිටපු මිනිහෙක් නෙමෙයි. දාවිත් තිත්තකම හදවතේ තියන් හිටියා නම් දාවිත්ට පලිගන්න අවස්ථා කීපයක්ම සාවුල මරණයට පත් කරන අවස්ථා කීපයක්ම පැමිණියා. නමුත් දාවිත් දෙවියන් මහන්සියගේ සැලැස්මට ඉඩ දුන්න මිනිසෙක්. මේ උදෑසන ඔබ පොඩ්ඩක් මෙනෙහි කරලා බලන්න. ඔබ දෙවියන් මහන්සියගේ දරුවෙක් ලෙස සිටිනවා. ඔබ දෙවියන් මහන්සියට සේවය කර දෙවියන් මහන්සියගේ බලවන්තයෙක් බලවන්තියක් ලෙස ඉන්නවා. නමුත් ඔබගේ අභ්‍යන්තරය මොන වගේද? තිත්තකම් ඔබ තුල තියෙනවද? දැන් මේ යෝආබ් ඉතාමත් තිත්තකමෙන් හැසිරෙන්න පටන් ගත්තා. දැන් මොනවද උනේ? කියවන්න පුතා. දෙවෙනි සාමුවෙල් තුන්වෙනි පරිච්ඡේදයේ 12 වෙනි පදේ ඉඳන් පොඩ්ඩක් කියවන්න. මේ කට්ටියට පොඩ්ඩක් තේරුම් යනවනේ එතකොට. හා. එවිට අබ්නේර් තමා වෙනුවෙන් දාවිත් වෙතට පණිවිඩකාරයන් යවා දේශය කාට අයිතිදයි කියාත් ඔබ මාසමග ගිවිසුමක් කළොත් සියලු ඊශ්‍රායවරුන් ඔබ වෙත හරවා ගන්න පිණිස මාගේ අත ඔබ සමග වන්නේයි කියාත් කියන්න කීවේ. දැන් දාවිත්ට මොකද කියන්නේ? රජතුමෙනි, තාම ඉන්නවා කණ්ඩායමක් සාවුල්ට පක්ෂපාතීව. නමුත් ඔබතුමා තමයි දැන් අපේ රජතුමා. සියලුම ප්‍රදේශවල බලය ඔබගේ අතට දැන් දීලා තියෙන්නේ. අපිට ඉන්නේ එක රජතුමයි. ඒ තමයි ඔබ. මම මේ මිනිස්සුන්ගේ හදවත් ඔබ වෙතට හරවන්නම්. තවත් බෙදීම් නැහැ. තවත් පක්ෂවාදීකම් නැහැ. රජතුමනි ඔබ ඉඩ දෙනවා නම් මම මේ සෙනඟව ඔබ වෙතට හරවන්න. බලන්න සමග කිරීමට මැදිහත් වෙච්ච පුද්ගලයා තමයි අබිනේර්. දාවිත්තුමා මොනවද කියන්නේ? 13. දාවිද්ද කතා කොට යහපත මම නුඹ සමග ගිවිසුමක් කරන්නෙමි. නුමුත් නුඹ විසින් එක දෙයක් කළ යුතුය. එනම් නුඹ මා දකින්ට එන විට පළමුකොට දාවිද්ගේ ඉල්ලීම. හරිද? එයාගේ නෝනාවත් අරන් එන්න කියන එක. හරි. දැන් අපි කියවමු 24 වෙනි පදේ ඉඳන් 3 වෙනි පරිච්ඡේදේ. එවිට යෝවාබ් රජුරුවන් ළඟට ඇවිත් ඔබ කලේ කුමක්ද? දැන් මේ යෝවාබ්ට ආරංචි වෙනවා අබිනේර් දාවිද්ව හමු වෙන්න ආවා. දාවිත් අබිනේර්ව කතා කරලා යව්වා කියලා. හරිද? දැන් බලන්න තිත්තකම ඇතුලේ තියෙන මිනිස්සයා ක්‍රියා කරන ආකාරය. හොඳට තේරුම් ගන්න.
හරිද මේ මංගාව නැ අපි ඕවට නැ සමහරක් අය එහෙම හිතනවා කියමන් එවිට යෝආබ් රජුරුවන් ළඟට ඇවිත් ඔබ කලේ කුමක්ද අප්නේ ඔබ වෙතට ආයේ ඔය ළමයිව නිශ්චල කරගන්න ළමෝ කවුද ටීචර් කෙනෙක් හා කියන් ඔහු ගොහින් ඉවරය ඔබ එසේ ඔහුට යන්ට හැරියේ මක් නිසාද නේර්ගේ පුත්‍ර වූ අප්නේර් ඔබ රවටා ඔබගේ යාම ඊමත් ඔබ කරන සියල්ලත් දැනගන්ට ආබව ඔබ දන්නේ යයි කීවේ දැන් මොනවාද වෙන්නේ තිත්තකම තියෙන කෙනා තිත්තකම පතුරවනෝ හරිද රජතුමාට කියන රජතුමෙනි ඔබ ඒ මේ යනේ වටික ඔය සෝවිසි කරන්න ආ ඔත්තු බලන්න තමයි ආවේ වාට තේරෙනවද ඒ මේ යන්න ඔත්තු බලන්න තමයි ආවේ නැතුව වෙන දෙයකට නෙමෙයි අතරද දුන්නේ ඔබට මේ සහයෝගය දෙන්න නෙමෙයි හා යෝවාබ් දාවිත් වෙතින් පිටරටට ඇවිත් අබ්නේර් පස්සේ පණිවිඩකාරයන් යැවීය ඔහු සිරා ලිඳ ළඟ සිට ඔහු නැවත කැඳවාගෙන ආවෝය නමුත් දාවිත් ඒ බව නොදත්තේය යෝවාබ් විසින් අබ්නේර් මැරීම අබ්නේර් හබ්‍රෝන්ට හැරි ආකල යෝවාබ්ස් ඔහු සමග රහසින් කතා කරන්නට දොරටුවේ පැත්තකට කැඳවාගෙන ගොස් ඔහුගේ බඩට ඇන්නේය එසේ කළේ තමාගේ සහෝදර වූ අසාහෙල්ගේ ලේ සඳහාය ඔහු මලේය ප්‍රේමණීය සහෝදරයා සහෝදරිය ඔයාට තේරෙනවද මේක එක දවසකින් දෙකකින් සිදුවෙච්ච සිදුවීමක් නෙමෙයි මේක අවුරුදු ගාණක් තිස්සේ තිත්තකම වෛරය පලි ගැනීම හදවත තුල තබාගෙන හිටියා හොඳට තේරුම් ගන්න. තිත්තකම ඇතුලේ තියාගෙන තමන්ට අවස්ථාව එනතුරු බලාගෙන හිටියා. මේක දෙවියන් වහන්සේගේ දරුවෙක්ට සුසුසු දෙයක්ද? මේක දෙවියන් වහන්සේ තුල ඉන්න බලවන්තයෙක්ට සුසුසු දෙයක්ද? ඔවුන් කතා කරේ දෙවියන් වහන්සේගේ නාමය ගැන. යෝආබ් දෙවියන් වහන්සේගේ නාමය ගැන කතා කරන සමහරක් අවස්ථාවල. නමුත් දැන් මොනවද කරන්නේ? පණිවිඩ යවුවා මට ඔයත් එක්ක සාකච්ඡාවක් කරන්න ඕනේ. ඔවා කියවල බලන්න ඕනේ මට ඔක්කොම දේවල් ඔබට කියන්න බෑ මේ වෙලාවේ. අබිනේර් මටවත් එක්ක පොඩි සාකච්ඡාවක් තියෙන එන්නකෝ අබිනේර්. අනේ අර මිනිස්සයා හැරිලා ආවා. ආවට පස්සේ අබිනේර් එන්නකෝ පොඩ්ඩක් අපිට කතා කරන්න කියලා පැත්තකට අරගෙන ගිහිල්ලා අර හංගන් හිටපු ලොකු උල් පිහි අරගෙන කිනිස්ස අරගෙන අබිනේර්ගේ බඩට ඇන්නා. ඇනලා ඌව මරණයටපත් කරා. හොඳට තේරුම් ගන්න. අපි දකිනවා දෙවියන් මහසර්ගේ වචනේ තිත්තකම කියලා කියන්නේ දේව වචනේ කියනවා තිත්තකමේ මුලක්. තිත්තකමේ මුල් තිබ්බොත් ඒ මුල තුලින් සමහරක් ගස් ලියලලා ලොකු රූස ගහක් එනවා වගේ ඒ චූටි තිත්තකමේ මුලෙන් මොනවද වෙන්නේ ලොකු ගහක් බවට පත් වෙන්න පුළුවන්. කියවන්න මගෙත් එක්ක ක්‍රියා අටවෙනි පරිච්ඡේදයේ 23 වෙනි පදය ක්‍රියා අටේ 23 කියවන්න මක්නිසාද නුම තිත්තකමේ පිතේද අයුතුකම නැමැති බැම්මේද සිටින බව මට පෙනේයි කිවේය දැන් මේ සිදුවීම මම ඔබට විස්තර කරන්න දැන් පේදුරුතුමා සහ තවත් ගෝලය යනවා කීලා යම් ස්ථානයකට ගිහිල්ලා ඒ සෙනගට සුභාරංචිය දේශනා කරලා ඊට පස්සේ ඒගොල්ලන්ව බෞතිස්ම කරලා ඒගොල්ලෝ පිට අත්ැබුවම ඒගොල්ලන්ට සුද්ධාත්මයන් වහන්සේගේ බලය අන්‍ය භාෂාව කතා කරන සුද්ධාත්මයන් වහන්සේ ඒගොල්ලෝ වෙතට ආවා මේක බලාගෙන ඉතියා පිටස්තර මිනිහෙක් මේ මිනිස්සයා ගෙනල්ලා මුදල් දීලා කියනවා පේදුරුට ඒ බලය මට දෙන්න පේදුරුතුමා එයාට හොඳටම දොස් කිව්වා අවවාද කරා විතරක් නෙමෙයි එයාගේ ජීවිතයේ අභ්‍යන්තරයේ තිබුණු ස්වභාවය පහදලා දුන්නා. එතකොට පේදුරුතුමා කියනවා නුඹ තුල තිත්තකමේ පිත තියෙනවා. අධර්මිෂ්ඨකම තිබෙනවා. මේව අයින් කරගන්න. අයින් කරලා ක්‍රිස්තුස් වහන්සේට ඇවිල්ලා පසුතැවිලි වෙන්න කියලා ඌට සහැදිලිව ප්‍රකාශ කරනවා. අපි දකිනවා එපිස 4 වෙනි පරිච්ඡේදයේ 31 වෙනි 32 වෙනි පදවලට හැරෙනකොට එතන පැහැදිලිව කතා කරනවා මේ තිත්තකමේ මුල් එපිස 4 31යි 32යි මක්නිසාද
Kevan. Hallelujah. Sielu titta kamat khopayat, udahasat kola halat apahasat, sielu krodat, nubala kerin pahakarnu labeva. Nubala ekineka kere gunavantava anukampa atuva sita, Christus vahanse tula deviyan vahanse nubala ata kamauna lesama, nubalat ekineka ata kamaveyalla. Ai kiyawana putha. Sielu titta kamat khopayat udahasat. Titta kamat khopayat udahasat. Kola halat. Omin. Titta kamat udahasat kopeat. Mewa ekak nemei. Mewa venas. Manushyek tula kope tibbut moonen peno. Kola ala karot kriyaven peno. Habe mang obata eka deyak kiyanna. Titta kamat tiyana manushyawa penne. Ya inne hina vela. Hatulante titta kamat tiyagena. Dan David ge balavantyo balavantyo. I sell and ne Namut Mogadavende Titta Kamatino Eka Balavante, Kanit Balavante, Viruto, Paradeno E Balavante, Marino, Card of the Padu Abi Devian Mahaseke, Vada Karnakota Maman, Pastor Nita Virutai, Pastor Nil, Hiranta Virutai, Hiran Lalita Virutai, Lalit Samanta Virutai Kauda making Masilaban Kauda making Masilaban Card of the Padu Hundred Terungan Api Ekineka exit when the Puluan Kamat Timeno the Titakan Atuletiagin Vadivella Inno Sarira Sobavi Namut Abdiantere exit in the bear At the Godak Gavalva the Uttaranet day Purusia Baria would exit in the bear Purusia to the Titakan Timeno Baria to the Titakan Tieno Etobode Karnayak now Uttara Labine කාලාන්තරයක ඉස්සෙල්ලෙච්ච සිදුවීම් වෙන්න පුළුවන්. සමහරක්කට විවාහ වෙන්න ඉස්සෙල්ල කිව්ව ප්‍රකාශනයක් වෙන්න පුළුවන්. වෙච්ච සිදුවීමක් වෙන්න පුළුවන්. තාම ඒවට සමාව දීලා ඒව අතහැරලා ඒව ඉවර කරලා නැහැ. ඒව ඇතුලේ තබාගෙන ඉන්නවා. අවශ්‍ය වුණාම ගන්න. අවශ්‍ය වුණාම ගන්න. එතකොට ඒ ගෙදර දෙන්න එක්සිට් වෙලා කොච්චර යාඥා කරත් ඒකට එක්සිට් කමක් එන්නේ නැහැ. එතන සිත් දෙකක් තියෙන්නේ. යාඥා කරන ගමන් හිතනවා මේ මිනිහා මට ඒ දවස්වල මෙහෙම කිව්ව දැන් ආමෙන් හලෙලුයා කියනවා තමයි දෙවියන් වහන්සේට අන්නේ භාෂාවෙන් යාඥා කරන මේ මිනිහා තුල මොන සුද්ධකමක්ද ඒ තාලෙලුයා ආමෙන් කිය තමයි ඔවා හිතන්නේ. බිරිඳ තාලෙලුයා ආමෙන් කියන ගමන් තමයි ඕම හිතන්නේ. ඕ මේ මිනිහා ආමෙන් හලෙලුයා මේ මිනිහා මේ වගේ මිනිහෙක් ආමෙන් හලෙලුයා මේ මිනිස්සයා මහා දුෂ්ටෙක් ආමෙන් හලෙලුයා එහෙම හිතනවා. Purusha, he don't know me, Gano Kena, me, Katario, Tabin, Matabaino, Ame, Ape, Amadabaino, Ape, Atabaino, Ape, Paraparabaino, a dustum of Gano Kene, Koma, the Mosatula, Devian Masriakan, Amen, Hallelujah, Kiki, and Amahitan. Then make him Vasila Bandekauda. Oba, Oba was Satu Karagan, Api didn't make Kovila, Akna, Krani, Nidani, Api Kovilani, Akna, and the Uttarane Uttarane. ඔබ දෙවියන් වහන්සේගේ ක්‍රියාවේ යෙදෙන මිනිස්සු නම් සතුරට විරුද්ධව නම් අපේ සටන තියෙන්නේ මාංශයට සහ රුධිරයට විරුද්ධව නෙමෙයි නම් යක්ෂයාගේ සියලු සැලැස්මල් වලට විරුද්ධව නම් අපේ සටන තියෙන්නේ ප්‍රේමණීය දේව දරුවෙනි අපි මේ සටන කරන්න යුතු ආකාරයක් තියෙනවා හෙබ්‍රෙව් 12 වෙනි පරිච්ඡේදයේ 15 වෙනි පදයට හැරෙන්න මට ඕන තැන තාම ආවේ නැහැ දැන් මෙතන කියනවා තිත්තකමත් කෝලාලත් කෝපයත් නේද අරවා මේවා ඔක්කොම අතහරින්න ක්‍රිස්තුස් වහන්සේ නුඹලාට කමා වුණාක් මෙන් එකිනෙකාට කමා වෙන්න ප්‍රේමණීය දේව දරුවෙනි යෝවා තුල තිබුණු තිත්තකම නිසා මහා බලවන්තයෙක් දාවිඩ් අහිමි වුණා අබිනේම යෝවා දන්නේ නැහැ අසහායට එපා මල්ලි එපා මගේ පස්සේ එලවගෙන එන්න එපා මට්ටෝයාගේ අයියට මූණ දෙන්න විදියක් නැහැ. අනේ ඒක නිසා නතර වෙන්නකෝ කියලා කිව්ව දේ යෝවාබ් දන්නේ නැහැ. අද ගොඩක් මිනිස්සු කතා කරනකොට අපිට වුණත් ප්‍රශ්නේ කියනකොට කියන්නේ තමන්ට වාසි ලැබෙන විදියට. හිතන්නේ තමන්ට වාසි ලැබෙන විදියට. තරුණ දරුවෝ සමහරක් වෙලාවට තමන්ට විරුද්ධව ක්‍රියා කරපු මිනිස්සුන්ට සමාව දීලා නැහැ තාම. තාම අභ්‍යන්තරයේ තිත්තකම් තියෙනවා. දෙවියන් වාසි කොහොමද ක්‍රියා කරන්නේ?
අභ්‍යන්තරයේ තිත්තකම් තියෙන මිනිසු තුල දෙවියන් වාසය ක්‍රියා කරන්නේ නැහැ. අභ්‍යන්තරයේ කෝපය වෛරය තිත්තකම් තියාගෙන ඉන්න මිනිසු තුල දෙවියන් වාසය ක්‍රියා කරන්නේ නැහැ. උන් වාසයට ක්‍රියා කරන්න බෑ. මොකද උන් වාසයට පාපේ සමග සම්බන්ධයක් නැති නිසා. උන් වාසයේ සුද්ධ දෙවියන් වාසය. යේසුස් වාසයට කසෙන් ගහලා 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 මස් කෑලි ඉරිලා කටුවටුන දාලා කටු කීදා බෑලා උන් වාසයට තවත් කසපාර දිදී අරගෙන යනවා කල්වරි කන්දට දේව වචනේ කියනවා ලොම් කපන්නන් ඉදිරිපිට ඉන්න බැටළුවෙක් වගේ ස්වාමින් වාසයෙන් නිශ්චලව හිටියා රවලවත් බැලුවේ නැහැ අපි ගායනා කරනවා දුක් විඳේ මානිසයි නේද උන්වහන්සේව රගෙන යනවා උන්වහන්සේ නොබලයි රවලා කියලා අපි ගායනා කරනවා ඒත් ඇයි උන්වහන්සේට තව තලන්නේ කියලා අපි ගායනා කරනවා ඒ ඔක්කොම කරලා කුරුසේ යන ගැව්වට පස්සේ ඉවරයි ඉවරයි උන්වහන්සේ පළවෙනි වචනේ මොකද්ද කිව්වේ අනේ තාත්තේ ඒගොල්ලෝ දන්නේ නැතුවයි මේ කරන්නේ ඒගොල්ලන්ට සමාව දෙන්න. ඔයා මම නම්. අපි මොකද කියන්නේ කුරුසෙල්ලිලා. මේගොල්ල බබ්බු. මේගොල්ල දන්නේ නැහැ මේ කසෙන් ගහනකේ වරදක් කියලා. මේගොල්ල දන්නේ නැහැ මට කටුල. ස්වාමිනී ගල්වැස්සක් එවන්න. ගල්වැස්සක් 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 තට්ටටි කොක්කොම් බලන්න. ස්වාමිනී යන්න දෙන්න බ කකුල් කඩන්න. අපි සමාරක් කර අපේ ස්වභාවය ඒක තිත්තකම ඇතුලේ තියෙන මනුස්සයා. ක්‍රිස්තුස් වහන්සේ මොනවද කිව්වේ? පියාණනි මේගොල්ලන්ට සමාව දෙන්න. සමාව දෙන්න බැරි නම් ඔබ ස්වාමින් වහන්සේගෙන් සමාව ඉල්ලන්න එපා යමෙකුට සමාව දෙන්න බැරි නම් ඔබ දෙවියන් වහන්සේගේ දරුවෙක්ට සුදුසු තත්ත්වේ නැහැ හොඳට දනගාලා නිරාරෝ යාඥා කළා ස්වභාවය වෙනස් කරන්න කියලා ඉල්ලන්න මොකද ඔබ කරන දේවල් කරන කොටගෙන තිත්තකම ඇතුලේ තියාගෙන කියන දේවල් කරන කොටගෙන තිත්තකම ඇතුලේ තියාගෙන හිතන දේවල් කරන කොටගෙන අපට විශාල පරිහානියක් සිද්ධ වෙනවා ෆෝන් එක ගත්තු ගමන් කතා කරන්නේ තිත්තකමෙන් මේ කොහමද දේශනාව ගැව්ව නේද හිට එක ඔයාට තිත්තකම් ඇයි ඔය මිනිහට මං කැමති නෑ ඔය මිනිස්සයාට මං කැමති නෑ ඔය මිනිස්සයා වැඩන්නේ නෑ කොහොම හරි එලවන්න ඕනේ මෙහෙ නෑ හොඳේ මොරටුවේ නෙමෙයි මං කියන්නේ වෙන පළාත්වල කට්ටිය එහෙම තමයි එහෙම කතා කරන්නේ මෙහෙ කට්ටිය එහෙම කතා කරන්නේ නෑ හොඳේ ඒක නිසා මෙහෙට අදාළ කරගන්න එපා මම ඔබට කියන්නේ අද මිනිස්සු තිත්තකම ප්‍රචාරය කරන්න අද ලාබෙට දීලා තියෙනවා දුරකතන ජාලාවල් වලින් නේද ඉස්සර නම් ගෙවල් හොයාගෙන ගිහිල්ලා දාඩිය දාගෙන හම්බේ මහ පුදුම රස්නයක් නේ ඒක නෙමෙයිනේ මම මේ අද ආවේ ආ කියලා කත දැන් ඒව ඕනේ නැහැ ටඩරර ගාලා අංක 10 දාපු ගමන් අරේ රින්ග් වෙනවා හලෝ කිව්ව ගමන් ප්‍රචාරය කරන්න පුළුවන් තිත්තකම් ඇතුලාන්තේ සමාව දුන්නා නම් තව කෙනෙක් කෝල් කරලා ඇහුවත් මේ ඔයාට නේද හින්ද නෑ සමාව දීලා ඉවරයි. එයාට එන්නේ එහෙම නෑ. මට එහෙම දැනුන්නේ නෑ. මේ ඔයාට මම දැන් බලන්න අපි දෙවියන් වහන්සේට විරුද්ධව පව් කරලා උන් වහන්සේ ගාවට ගිහිල්ලා අපි දන ගහලා අනේ ස්වාමිනී මට සමාව වෙන්න මම පාපයක් කරා හා කියලා අපි හඬලා පසුතැවිලි සුසු ඵල උපදවලා පසුතැවිලි වෙලා අපි උන් වහන්සේගෙන් කාරණාව හදාගෙන යනකොට ආයෙමත් එනවා සිතුවිල්ලක් මං එදා දෙවියන් වහන්සේට මෙහෙම වරදක් කරානේ ආයෙ දන ගහනවා ස්වාමිනී මට සමාව වෙන්න ස්වාමීන් වහන්සේ මොකද කියන්නේ නැහැ ඔයා එහෙම දෙයක් කරලා නැහැ අපි නම් ඔව් ඔව් එහෙම කරා තමයි හරි හරි සමාව දුන්නනේ හා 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 අපි කියන්නේ එහෙමයි සමාර නොවනලා සමාව දෙනවා කියලා කිව්වට සමාව ඇතුලේ අර කාරණාව තාම තියෙනවා දෙන්න තාම තිනවා ඕන වුණාම ගන්න ඕන වුණාම ගන්න වහගෙන ඉන්නවා අවශ්‍ය වෙච්ච ගමන් පිය නැරලා එක එක දානවා අවශ්‍ය විදිහට දානවා හිතරේ දෝපු ඒවා දානවා අඩුපාඩු ගම් කරපු ඒවා දානවා වඩ තේරෙනවද මං කියන එක ආ එදා මාව තනි කරලා ඔයා ගියේ අර අර ගමන ගියේ ආ ඒක දානවා ඒ ඕන ඕන වෙලාවට ඒ දේවල් දානවා නමුත් ස්වාමීන් වහන්සේ කියන්නේ මොකද්ද මගේ පුතේ ඔයා මට එහෙම කරලා නැහැ අන්න හරි සමාව
පුරුෂය ගාවට ගිහිල්ලා බිරිඳ අනේ මං ඔයාට වරදක් කරා නෑ ඔයාමට මුකුත් කරේ නෑනේ අයියෝ නේ මං එදා කරේ නෑ මට මුකුත් කරේ නෑනේ මේ බලන්නකෝ මේ මුකුත් කරේ නෑ නෑ මං මට මතක නෑනේ එහෙම දෙයක් මට මතක නෑනේ අන්න හරි සමාව වඩ තේරෙනවද ප්‍රේමණීය දේව දරුවෙනි උන්වහන්සේගේ සමාව ලැබපු අපි එකිනෙකාට සමාව දෙන්නේ නැතුව දේවල් හිර කරගෙන ඉන්නෝ කාටද පාඩු වෙන්නේ ස්වර්ගෙද ස්වර්ගේ වර්ධනේ උදෙසා මයි පාස්ටර් නීලුයි ගහ ගන්නවා නම් මම පාස්ටර් නීල්ට හිට ගන්නවා පාස්ටර් නීල් මට හිට ගන්නවා හා ඒ බ්‍රදර් ලලි අර පැත්තෙන් පාර දෙනවා හිරන් මෙහෙන් දෙනවා සමන් මෙහෙන් දෙනවා හරිද දැන් අපි පස් දෙනාට ගහ ගන්නකොට කවුද අනේ සන්තෝෂෙන් ඉන්නේ මං කියන්න ඕනද නම ඔම්ම නියමයිනේ අන්න අන්න පොරටු අපෝස්තුලික පල්ලි ඒ අන්න අන්න නේද එක්කෙනෙක් නෑ අම්බේ එක්සිත් යාඥාවකුත් නෑ නියමයි අපේ ප්ලෑන් එක හරි ගියා නේද අපි බදව්වක් දාමු කියලා කවුද නටන්නේ ස්වර්ගෙද නෑ ගෙදරත් ඒ වගේ ඔබේ පවුලෙත් ඒ වගේ ඔබට විරුද්ධව වරදි කරපු විශාලම පුද්ගලයාට සමාව දෙන්න බැරි නම් ඔබ තාම දෙවියන් වහන්සේගේ දරුවෙට සුදුසු තත්ත්වේ නැහැ. කියවන පුතා රෝම 12 වෙනි පරිච්ඡේදයේ 15 වෙනි පදේ. කියවන. හල්ලෙලූයා රශිකතේ බහනිය. ඉබ්‍රොෆෙනින් දෙමෙසිකත රෝණකතේලා සිදිර බකතර බහනිය. කිසිවෙක් දෙවියන් වහන්සේගේ කරුණාවෙන් පසුබට නොවන පිණිසද තිත්තකමේ මුලක් හටගෙන එයින් නුඹලා කලබා බොහෝ දෙනෙක් කිලුට නොවන පිණිසද කිසිවෙක් දෙවියන් වහන්සේගේ කරුණාවෙන් පසුබට නොවන පිණිස කිසිවෙක් දෙවියන් වහන්සේගේ කරුණාවෙන් පසුබට නොවන පිණිස හොඳට තේරුම් ගන්න දෙවියන් වහන්සේගේ කරුණාවෙන් පසුබට කරවන තිත්තකමේ මුල් තියෙන මිනිස්සු ඉන්නවා කිසිම කෙනෙක්ව දෙවියන් වහන්සේගේ කරුණාවෙන් පසුබට නොවන පිණිස නොකරන පිණිස දේව වචනේ කියනවා තිත්තකමේ මුල් හට ගන්න දෙන්න එපා කිසිවෙක් දෙවියන් වහන්සේගේ කරුණාවෙන් පසුබට නොවන පිණිස කියවන්න මොකද කියන්නේ තිත්තකමේ මුලක් හටගෙන ආ එයින් නුබලා කලබා ආ බොහෝ දෙනෙක් කිලුට නොවන පිණිස මොනවද කියන්නේ තිත්තකමේ මුල් ආවම බොහෝ දෙනෙක්ව කලඹවනවා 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 හරිද මේ හොත්ත කලඹවනකොට තමයි යට තියෙනව ටික උඩට එන්නේ හැඳි ගානකොට තමයි යට තියෙනව එන්නේ උඩට රස වෙන්න පටන් ගන්නෙ නේද හොද්දෙන් පොඩ්ඩක් අරන් බලනවා රොයිද ආ තව මේවා දාන්න ඕනේ අරව දාන්න ඕනේ මේවා දාන්න ඕනේ තව මදි තව මදි තව මදි කැළඹුණා තව මදි නේද රසකාරක ඔක්කොම දාලා දාලා හරියන්නේ නැහැ තුන පහ අරව මේ ඔක්කොම දැම්මා තවත් මදි දැන් මොකද කරන්නේ තවත් මදි අනේ සුවඳත් එන්න ඕනේ නේද රහත් වෙන්න රම්පෙත් දානවා අරව දානවා මදි නම් තව අචින මොටක් දානවා ඇයි තිත්තකම තියෙන මිනිස්සයා හැම වෙලාවම කලබෝනො නමු සමාදානයේ තියෙන මිනිස්සයා සියල්ල දරා ගන්න හොඳට තේරුම් ගන්න තිත්තකම් තියෙන මනුෂ්‍යයා කලඹ වුණා සමාදානයේ තියෙන මනුෂ්‍යයා දරා ගන්නවා එයා දරා ගන්නවා එයා අමතක කරනවා එයා සමාව දෙනවා කලඹවන්න දෙන්න එපා මේ අවසාන කාලේ ඔබව කලඹවන්න දෙන්න එපා තිත්තකම් ඇතුළාන්තයේ තියෙන මිනිස්සු එයි ඔබව කලඹවන්න මේ ඇයි එහෙම කිව්වේ අන්න කලබෝනවා නමක් කිව්වෙත් නෑ දැන් මං කියනවා හරිද හ දිග්ගල පලාතේ ඉඳන් එන සහෝදරයා ඔය සහෝදරයාගෙන් ප්‍රවේශම් වෙන්න ආ එහෙම නැත්නම් පලාතේ ඉන සහෝදරේ ප්‍රවේශම් වෙන්න ආ ඒ සහෝදරයා ටිකක් උසයි ආ චුට්ටක් මහතයි
එයා ටිකක් තලයලුයි කළු පැත්තට හුරුයි හා හැබැයි ප්‍රවේශම් වෙන්න මේ අවසාන කාලේ ඉන්නේ ඔයාට එක එක ඒවාට කොට ගණන් ගන්න එපා දැන් රමේෂ් තේරුම් ගන්න නැහැ මේක කියන්නේ මට කියලා දැන් මං හිතාගෙන කිව්වේ රමේෂ් තමයි හොඳේ දැන් මම එහෙම හිතුවලා කිව්වෙත් නැහැ කියන්නකෝ තිත්තකම් තියෙන මිනිස්සු මට කැමති නැති මිනිස්සු සමහරක් වෙලාවට මාව ප්‍රතික්ෂේප කරන මිනිස්සු මොනවද කරන්නේ හෙට උදේ හෝ අද දවල්ලේ හැන්දෑවේ බ්‍රදර් රමේෂ්ට කෝල් එකක් දීලා ආනෝ ඇයි රමේෂ් අයියා එහෙම කිව්වේ ඔයාට මොකද්ද අර කිව්වේ දේශනාවේ අර කිව්වේ මේව ඒ ඔයාට තමයි කිව්වේ කලඹ වුණා කලඹ වුණා මා සයුර ඇතුලේ තියෙන දේවල් උඩට ගේනවා යටපත් කරපු දේවල් උඩට ගේනවා නිශ්චල නෑ තේරෙනවද තිත්ත කමේ මුල් තියෙන මිනිස්සු හැම වෙලාවම කලබෝනෝ ඔබ ඔබෙන් අහලා බලන්න මම මගෙන් අහන්න ඕනේ මම මිනිස්සුන්ව කලබෝන කෙනෙක්ද එහෙනම් මාතුල තියෙන තිත්ත කම කලබෝනෝන පුද්ගලෙක් වරදක් කරනවා නම් කෙලින් ගිහලා කතා කරේ කැළඹීම නෙමෙයි ඔයා ඔම කරන්න එපා සහෝදරයා මට තේරෙනවා ඔයා කරන දේ වැරදි ඒක යාට දින ආදරය නමුත් එයාට කියන්න නැතුව වෙන වෙනේ තැන්වල කලඹ වුණා ඊට පස්සේ කියන්නේ මොකද්ද එයින් නුඹලා කලවා බොහෝ දෙනෙක් කිලිටු කරන අර මිනිස්සයා හිතලා තිබ්බෙවත් නෑ ඒක දැම්ම සිතුවිල්ල කිලිටු කරන හොඳට තේරුම් ගන්න දැන් යෝආප්ගේ හදවත ඇතුලේ තිබ්බා අභ්‍යන්තරේ තිබ්බා තිත්තකම අවුරුදු ගාණක් හිටියා ඉවසගෙන මල්ලිව මැරුව වරද මං ගන්නම් අල්ල ගන්නම් අබිනේර්ව හවුවේ ඡාදෙත් අනේ අබිනේර් ආවේ දාවිත් එක්ක කිවිසුමක් කරලා අර සෙනගව අරගෙන ඇවිල්ලා දාවිත්ට සමාදානයකට පත් කරන් මේ අපේ රජතුමා ඒ සෙනග දහස් ගණන් මෙතනට ඇවිල්ලා දාවිද්ගේ මාලිගාව ඉස්සරහා පිට දාවිත් නේද අපේ රජතුමා දෙවියන් මහසෙන ප්‍රශංසා වේවා කියලා කිව්වනම් කාටද ඒකෙන් ගෞරව යන්නේ දෙවියන් මහසෙට දැන් දාවිත් එක්ක විරස කියලා හිටේ සාවුල්ගේ වංශේ කට්ටිය සාවුල් එක්ක හිටපු කට්ටිය දැන් මේ සමාදානයේ සඳහා කතා කරගෙන ගියේ නමුත් අසමාදානයේ තිබ්බ මිනිස්සයා මොනවද කරේ එක්කන් ගිහිල්ලා ඇන්න මරණයට පත් කරා කියවන්න දෙවෙනි සාමුවෙල් තුන්වෙනි පරිච්ඡේදයේ අපි එතනම ඇඟිල්ල තියාගෙන ඉන්න ඕනේ මාක්කයක් දාගන්න දෙවෙනි සාමුවෙල් තුන්වෙනි පරිච්ඡේදයේ 27යි 28යි දාවිත් මොනවද දාවිත් අඬනෝ දාවිත් අඬනෝ අනේ නුඹ බලවන්තයෙක්ව විනාශ කරා යෝආබ් නුඹ කරේ මහා භයානක පාපයක් අපරාධයක් ප්‍රේමණීය දේව දරුවෙනි සොරායන්නේ සොරකම් කරන්නයි මරන්නයි විනාශ කරන්නයි මේක හොඳට තේරුම් ගන්න තරුණ දරුවෝ තේරුම් ගන්න ඔබට විරුද්ධව වැරදි කරපු මිනිස්සුන්ට සමාව දෙන්න බැරි නම් ඔබ දේවියන් මාසකේ තරුණ දරුවෙක් නෙමෙයි ඔබට විරුද්ධව එයාගේතර මෙයාගේතර මිනිස්සු වැරදි කරාම ඒකට සමාව දෙන්න බැරි ඔබ දේව දරුවෙක් නෙමෙයි පුංචි දරුවෝ ඉස්කෝලේ ගියාම හා පැන්සලක් යාළුවගෙන් ඉල්ලුවා එදා ඔයා පැන්සල හරි පෑන හරි මකඩ හරි ගෙනියන්න බැරි වෙලා සමහරක් ගැට හෝම්වර්ක් කරන් ගියේ නෑ ඔයාගේ යාළුවා ටීචර් මෙයා හෝම්වර්ක් කරේ නෑ කියලා ඔයාට රූලෙන් පාරක් ගැහුවා තමයි අතට ටීචර් අපි මොකද කරන්නේ අපි බලාගෙන ඉන්නවා හොරෙන් බලනවා හෝම්වර්ක් කරලා නෑ ටීචර් මෙයාත් කරලා නෑ එතකොට එයයි ඔයයි දෙන්නම එකයි දේවදරුවයි දේවදරුවෝ නොවන කෙනයි දෙන්නම එක වගේ. එයාත් ටීචර්ට පාවලා දුන්නා, ඔයාත් පාවලා දුන්නා. ඒක නිසා පුතේ දුවේ කවදාකවත් ඔයාගේ වැරදි කිව්වයි කියලා ඔයාගේ අනිත් කෙනාගේ වැරදි කියන්න යන්න එපා. අම්මට තාත්තට බොරු කියන්න එපා. හොරකම් කරන්න එපා. තේරෙනවද? අම්මල තාත්තට අපහාස කරන්න එපා. මේන් මෙම කර රවට්ටන්න එපා. ඒවා පාප. දෙවියන් මහන්සේගේ දරුවෙක් වගේ ඉන්න. දැන් ඔයගොල්ලෝ දේශනා ලියන හරි ආසයි. ගිය මාසේ 29 දෙනෙක් විතර තෑගි දීලා ඉවරයක් නැහැ. 29 දෙනෙක් චූටි දරුවෝ දේශනා ලියලා. අදත් තියෙනවා තෑගි. බොහොම හොඳයි. පුතාලා දුවලා දේශනා ලියනවා වගේම දේශනාව ඔයාගේ ජීවිතය අදාළ කරගන්න පුංචි කාලේ ඉඳන්.
තේරෙනවද කීවන්න පුතා දෙවෙනි සාමුවෙල් 3 27 28 ඔන්න බලන්න දාවිත් අපනේ හෙබ්‍රොන්ට හරි ආකල යෝවා පොහු සමග රහසින් කතා කරන්නට දොරටුවේ පැත්තකට කැඳවාගෙන ගොස් ඔහුගේ බඩට ඇන්නේය ආ හරි ඊට පස්සේ 29 30 ඒ වරද යෝවාබ්ගේ හිස පිටත් ඔහුගේ පියාගේ මුළු වංශය පිටත් පැමිණේවා යෝවාබ්ගේ වංශයේ ප්‍රමේයයක් ඇති කෙනෙක් හෝ කුෂ්ඨ රෝගකාරයෙක් හෝ හැරමිටි වාරුවෙන් යන කෙනෙක් හෝ ඔයා ඉස්සෙල්ලා කිව්වේ 3 27 28 ද ඔව් ආ 27 විතරයි 27 27 කිව්වේ නැහැ නේ 29 කියවන්න කිව්වා right හොඳයි කමන්නේ 29 තියයි කියවන්න ඒ වරද දැන් දාවිත් තුමා වැළපෙනවා හරිද නෑ 27 28 කිව්වේ නෑ 3 කිව්වා දෙවෙනි සාමුවෙල් 3 27 28 අප්නේ හෙබ්‍රොන්ට හැරි ආකල යෝවා පොහු සමග රහසින් කතා කරන්නට දොරටුවේ පැත්තකට කැඳවාගෙන ගොස් ඔහුගේ බලට ඇන්නේය එසේ කළේ තමාගේ සහෝදර වූ අසාහෙල්ගේ ලේ සඳහාය ඔහු මලේය ඉන්පසු දාවිත් ඒ අසා මමත් මාගේ රාජ්‍ය ස්වාමින් වහන්සේ ඉදිරියේ නේර්ගේ පුත්‍ර වූ අබ්නේර්ගේ ලේ ගැන සදා කාලටම නිදොස්සේ ආ මොනවද දාවිත් කියන්නේ මමයි මගේ රාජ්‍යයයි අබ්නේර්ගේ ලේ ගැන නිදොස් යෝවාබ් සම්පූර්ණ නුඹ පිට වේවා මතක තියාගන්න සුද්ධවන්තෙක් දෙවියන් මහසේ තුල හොඳින් ගමන් කරගෙන ඉන්නකොට දෙවියන් මහසේගේ මාර්ගයේ ගමන් කරනකොට තිත්තකම අභ්‍යන්තරයේ තියෙන මිනිසයා ඒ මිනිසයව කලබල ඒ මාර්ගෙන් වෙනත් මාර්ගයකට පත් කරොත් ඔබ ඒ ආත්මේ ගැන වග කියන්න ඕනේ ඒක නිසා ෆෝන් වලින් එක එක්කෙනාට විරුද්ධව කතා කරන දේවල් ගැන ප්‍රවේසම් වෙන්න ප්‍රවේසම් වෙන්න ෆෝන් වලින් කතා කරනවා එකිනෙකාගේ අඩුපාඩුකම් විවේචන නිନ୍ଦා අපහාස ගැන ප්‍රවේසම් වෙන්න මොකද මේ පුත්කලයා අධෛර්යයටපත් වුණොත් එයාගේ ආත්මේ ගැන ඔබ වග කියන්න ඕනේ ඔබ නායකයෙක් එක්ක කතා කරනවා නම් ඒ නායකයාට ඔබගේ ප්‍රශ්නය චෝදනාව කියන්න පුළුවන් එයා ඒ අදාළ අයට දැනුම් දෙයි නමුත් ප්‍රවේසම් වෙන්න රයිට් කියවන්න පුතා 29 ඉඳන් ඒ වරද යෝවාබ්ගේ හිස පිටත් ඔහුගේ පියාගේ මුළු වංශය පිටත් පැමිණේවා. ආ දැන් දාවිත් ශාප කරනවා යෝවාබ්ට. හා යෝවාබ්ගේ වංශයේ ප්‍රමේහයක් ඇති කෙනෙක් හෝ කුෂ්ඨ රෝගකාරයෙක් හෝ හැරමිටි වාරුවෙන් යන කෙනෙක් හෝ කඩුවෙන් වැඩෙන කෙනෙක් හෝ කෑම හිඟ වූ කෙනෙක් හෝ නැතුණු නොසිටීවයි කියන්නේ. ආ දාවිත් ශාප කරනවා මේ වගේ මිනිස්සු නුඹේ වංශය තුල ඉන්නේ නෑනෝ. හා අබ්නේර් ගිබියොන්හි සටනේදී තමන්ගේ සහෝදර වූ අසාහෙල් මැරූ නිසා යෝවාබ්ද ඔහුගේ සහෝදර වූ අබිෂයිද මෙසේ ඔහු මරා දැමුවෝය. ආ දැන් ප්‍රේමණීය දේව දරුවෙනි දාවිත් තුමා ශාප කරනවා විතරක් නෙමෙයි. දාවිත් කියනවා අබිනේර්ගේ ලේ ගැන නුඹ ගණන් දෙන්න යුතුව තිබෙනවා. තේරෙනවද? 32 ඉඳන් 34 වෙනකන් කියවන්න. ඔන්න බලන්න දාවිත් වැළපෙනවා. මේ වගේ බලවන්තයෙක් නැතිවීම පාඩුවක්. මේ දේවස්ථානයේ මිනිස්සු කී දහක් ආවද? ඇයි මෙතන රැඳෙන්නේ නැත්තේ? සමහරක් අඩ ඔබේ ක්‍රියාවේ මිනිස්සු දකින්න. ඔබේ හැසිරීම දකින්න. ඔබේ කතාව ද සවන් දෙනවා මේ මිනිස්සු. ඔබ කියන කරන දේවල් වලින් මේ මිනිස්සු අධෛර්ය වෙලා යනවා. අපි තුලින් එන්න ඕන ධෛර්යයේ වචන, කමාවේ වචන, ප්‍රේමේ වචන. දැන් අද උදේ සමන් සහෝදරයා බයිබල් පාඩමක් කරා ප්‍රේමේ මුල් එක එක මුල් කියලා කෝටු කෑලි ගහලා තියන්නකෝ මේ කනුවට එක එක දේවල් තේරෙනවද අපි තුල එන්න ඕනේ මේ දේවල් නැතුව කලකිරෝන අධෛර්ය කරන තිත්තකමේ මුල් කරගෙන කරන කොටගෙන කලමෝන දේවල් නෙමෙයි කියවන්න පුතා 32 ඉඳන් ඔහු අබ්නේර් හෙබ්‍රොන්හි තැන්පත් කළෝය ආ රජ ශබ්ද නග අබ්නේර්ගේ සොහොන්පල ළඟද ඇඬීය මුළු සෙනඟද ඇඬුවෝය රජුරෝ අබ්නේර් ගැන විලාප ගීයක් කියමින් මෝඩෙක් මැරෙන්නාක් මෙන් අබ්නේර් මැරන්ට යුතුයද නුඹේ අත් නොබිදින ලද්දේය නුඹේ පාදවල විලංගු නොදමන ලද්දේය දුෂ්ටයන් ඉදිරිපිට මිනිසෙක් වැටෙන්නාක් මෙන් නුඹ වැටෙන්නේ යයි කීවේය නැවතද මුළු සෙනඟ ඔහු ගැන ඇඬුවෝය තව කීවා දවහල්ව
තිබිය දීම දාවිත්‍ර කෑම කණ්ඩ සලස්වන පිණිස මුළු සෙනග ආවෝය. ප්‍රේමණීය දේව දරුවෙනි දාවිත් කියන්නේ පලි ගැනීම තිත්තකම ඇතුලේ තියාගෙන ඉඳපු මිනිහෙක් නෙමෙයි. තිත්තකම තියන් හිටියේ නැහැ. මම ඔබට මේ කාරණාව පෙන්නලා අපි අවසන් කරමු. දාවිත් තිත්තකම් තියාගෙන හිටියා නම් දාවිත්ට සාවුල්ව මරන්න අවස්ථා කීපයක් ආවා. එක වෙලාවක් ගල් ගුහාවේ. තව වෙලාවක් දාවිත් හොඳටම නිදි. මැදම රාත්‍රියේ දාවිත්ගේ ඇඳ ළඟට ඇවිල්ලා දාවිත් සෝරි සාවුල්ගේ ඇඳ ළඟට ඇවිල්ලා සාවුල්ගේ අර වතුර බොන භාජනේ අරගෙන ගියා. ඒ වෙලාවේ දාවිත්ගේ බලවන්තය වහනවා සාවුල්ට දෙන්නද කඩුපාර බෙල්ලේට උතන ඔහොම නිින්දෙම්ම ආ නිින්දෙම්ම ෆ්ලැකට් වෙන්න දෙන්නද පාර. දාවිත් කෝ අත තියන්නේ නැහැ. අභිෂේකලත් මිනිහට අත තියන්නේ නැහැ. මේ උතුමාණනි ඔබේ පස්සේ මේ මිනිහා එලවනවනේ. ඔබට විරුද්ධව අපහාස කරනවනේ. ආ ඔබේ අගුණ හැමතැනම කියනවනේ මේ මිනිහා. දෙන්නද කඩුපාර. අත තියන්නේ නැහැ. අන්න දෙවියන් වහන්සේගේ මිනිසයා. සාවුල් තුල තිබ්බ තිත්තකම. දාවිත්ව මරන්න හැව්වේ ඒකයි. සාවුල්ගේ ස්වභාවයයි දාවිත්ගේ ස්වභාවය ඔබට හොඳට පේන්න ඕනේ. දැන් ප්‍රේමණීය දේව දරුවෙනි මේ වෙනකොට දාවිත් මුළු යුදයේ බලය අරගෙන ඉවරයි. පුතා හතරේ හතර කියවන්න. දෙක සාමුවෙල් හතරේ හතර. තේරෙනවද? දැන් සාවුල් ජොනතාන් මැරිලා ඉවරයි. යුද්ධේ මැරිලා ඉවරයි. දැන් දාවිත් තමයි රජතුමා. හරිද? ඔබ හොඳට තේරුම් ගන්න. රාජ්‍යයක එක රජ කෙනෙක් මැරිලා තව කෙනෙක් රජකමට පත් වුනොත් ඒගොල්ලන්ගේ වංශයේ නොවන කෙනෙක් නම් එයා කරන්නේ මුලින්ම ඉස්සෙල්ලා රජතුමාගේ වංශයේ සියලු දෙනාව ඝාතනය කරනවා. ඇයි දන්නවද? මේ රජතුමා දන්නවා මට ඊළඟ කැරැල්ල එන්නේ ඉස්සෙල්ලා රජතුමාගේ වංශයේ මිනිස්සුන්ගෙන්. හරිද? එතකොට දාවිත් එක මොහොතක සටන් කරලා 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 වෙහෙසට පත් වෙලා ඉන්නකොට මේ සිමෙයි කියලා මිනිහෙක් ආවා. ඇවිල්ලා දාවිත්ට විරුද්ධව අපහාස කරා. දාවිත්ට ශාප කරා. දාවිත්ගේ බලවන්තයෝ අහනවා මරලා දාන්නද කියලා. දාවිත් මොකද කිව්වේ? දෙවියන් මහන්සේ උට ඉඩ හැරලා නම් ඒක කරන්න දෙන්න. බලන්න දෙවියන් මහන්සේ කෙරෙහි පමණක් ඔහු විශ්වාස කරපු හැටි. අද දවසේ ඔබ දන්නේ නැහැ ඔබ නැමැති දියමන්තිය පොළවෙන් අරගෙන මේ දියමන්තිය තව දියමන්ති කුඩු දාලා අර ගිනි ගලේ කැරකෙන ගිනි ගලේ වේගයෙන් කැරකෙන ගිනි ගලේ තව දියමන්ති දාලා තියෙන කුඩු ඔබට පේනවා කුඩු දියමන්ති කුඩු මොනවාද කුඩු පේන්නේ ඔබට පේනවා සුරාජ්‍ය ඔබට පේනවා සසංකව ඔබට පේනවා සමන්ව නැමෙ කුඩු ඉන්නෝනේ මේ දියමන්ති කුඩු වල අර දියමන්තිය අතුල්ලනවා මොකද දියමන්තිය ගිනි ගලේ ඇතුළුවට ගාන්න කැපෙන්නේ නැහැ දියමන්තිය කැපෙන්නේ දියමන්ති කුඩු වල දාලා තියෙන කුඩු ඔබට පේන්නේ ඒගොල්ලන් හම්ම මට විරුද්ධව සුරාජ්‍ය එහෙම කිව්වා සසංක හප්පා මේ විදිහට වැඩ කරා අම්මේ මට දැන් රිදෙනවා මාව අරගොල්ලෝ කැපුවා මේගොල්ලෝ කැපුවා මතක තියාගන්න එහෙම කපලා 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 උපදාලා ගත්තම තමයි ඒකේ වටිනාකම වැඩි වෙන්නේ. ආමෙන්. ඒක නිසා ඔබට විරුද්ධව නැගිටින මනුස්සයාට තිත්තකම් ඇති කරගන්න එපා. ඔබ ඔබේ ජීවිතේ සෝදිසි කරන්න. මොකද්ද මගේ ජීවිතේ අඩුපාඩුව? දෙවියන් වහන්සේ කතා කරන්නේ මේකෙන් මොකද්ද මට? මේකයි වැදගත් වෙන්නේ. අරේ මෙහෙමයි අම්බෝ අම්බෝ යන දුෂ්ටයි. අම්බෝ පල්ලි ගියට hina වෙන්නේ නැහැ. නෝනට කියනවා hina වෙන්නේ නැහැ අරත් එක්ක. මාත්‍යට කියනවා අරයා දිහා බලන්නේ අපි ගෙදර යන් ඉවරච්ච ගමන් ස්වභාවය ඒකයි ස්වභාවය ඒකයි හයි එයා හොඳ නැහැ හතරේ හතර කියවන් දෙක සාමුවෙල් හතරේ හතර මම ඔබට පෙන්නන්නම් දාවිත් කියන්නේ තිත්තකම තියාගෙන හිටපු මිනිහෙක් නම් දැන් හොඳටම තියෙනවා තිත්තකම පලි ගැනීම ඇති කරන් දැන් තමයි ඌ තමයි දැන් බලයට පත් වෙලා ඉන්නේ සාවුල්ගේ වංශය ගෙනල්ලා හෝල්සේල් මරන්න තිබ්බා සාවුල් මොනවද කරේ අර පූජකතුමාගේ සියලුම දරුව පරම්පරාව මරලා දැම්මා. දාවිත්ට ගොලියත්ගේ කඩුව දුන්නා කියලා. ඔබ දන්නවද මේව මම දේශනා කරානේ? දාවිත්ට ගොලියත්
කේ කඩුව ඒ පූජකයා ළඟ තිබිලා දුන්නා කියලා ඒ පූජකයාගේ પરම්පරාව මැරුවා එක්කෙනෙක් විතරක් බේරුණා. ඒ තමයි තිත්තකම ඇතුලේ තියන් හිටපු සාවුල්. හැබැයි දාවිත් එහෙම නැහැ. කියවන 2 සාමුවෙල් 4:4. හා සාවුල්ගේ පුත්‍රයෝ යොනාතාන්ට පාදුකරු පුත්‍රයෙක් සිටියේ. හා යෙස්රේලියේ සිට සාවුල් සහ යොනාතාන් ගැන ආරංචි ලැබුණු කල ඔහු පස් හැවිරිදි ළමයෙක්ව සිටියේය. ඔහුගේ කිරිමව් ඔහු වඩාගෙන පලා ගියාය. ඈ ඉක්මන් කර පලා යන අතර ඔහු වැටි කොරුණේය. ඔහුගේ නම මෙපිබොෂෙත්. ආ මොනවද කියන්නේ යොනාතාන්ට හිටිය පුතෙක්. එයාගේ නම මෙපිබොෂෙත්. හරිද? දැන් දාවිඩ්ට ආරංචි එනවා. මෙන්න මෙහෙම පුතෙක් හිටියා කියලා. පෙරළන්න දෙවෙනි සාමුවෙල් 9 වෙනි පරිච්ඡේදෙට. හරිද? දැන් දාවිත් හොයනවා මෙපිබොෂෙත්. කියනවා සාවුල්ගේ වංශයේ තව කවුද ඉන්නේ? යොනාතාන්ගේ වංශයේ ඉන්නේ කවුද? ගේන්න ඔක්කොම. නිවුස් එක එනවා යොනාතාන්ගේ පුතෙක් ඉන්නවා. හැබැයි එයා ආබාධිතයි. ඔබ බලයට පත් වුණා තාත්තයි සීයයි දෙන්න මැරුණා කියලා ආ සේවිකාවට ආරංචි වුණාම කීල්ල ගහගෙන දුවන්න ගිහිල්ලා වැටුණා. වැටිලා දැන් කකුල නොණ්ඩි. දැන් ඇවිදින්න බෑ. කොරකගා යන්නේ. කොරකගා යන පුතෙක් ඉන්නෝ. කේන්න. ඒගොල්ලන්ව ගේනකොට ඒගොල්ලෝ එන්නේ බයෙන්. දන්නවා බෙල්ල ඉවරයි කියලා. හිසකසා දාන්න තමයි මේ ගෙනියන්නේ කියලා. දෙවෙනි සාමුවෙල් 9 වෙනි පරිච්ඡේදය අපි හැරෙමු. කියවන පුතා පළවෙනි පදේ. මෙන්න මම දාවිත් ක්‍රියා කරපු වැඩි. දාවිත් කතා කොට සාවුල්ගේ වංශයේ යමෙක් තව ඉතුරුව සිටිනවාද? සිටිනවා නම් මම යොනාතාන් නිසා ඔහුට කරුණාව පෙන්නෙමි කීවේය. ආ. සාවුල්ගේ වංශයට අයිති ශිබා නම් මෙහෙකරුවෙක් විය. ආ. ඔවුන් ඔහු ළඟට ඔහු දාවිත් ළඟට කැඳවාගෙන ආ කල නුඹ ශිබාදයි රජු ඔහුගෙන් ඇසීය. ආ. ඔහුද ඔබගේ මෙහෙකරුවා ඒයි කීවේය. ආ. රජිත සාවුල්ගේ වංශයේ කිසිවෙක් තව ඉතුරුව නැද්ද? ආ. ඉතුරුව ඇතනම් මම ඔහුට දෙවියන් වහන්සේගේ කරුණාව පෙන්වන්නෙමි කීවේය. ආමෙන්. කීවත් කීවත්. ශිබාද යොනාතාන්ගේ පුත්‍රයෙක් තවම සිටි. ඔහු පාදකරු කෙනෙක්යයි රජුට කීවේය. ආ. එවිට ඔහු කොතැනේදයි රජු ඔහුගෙන් ඇසුවේය. ශිබාද ඔහු ලෝ දෙබාර්හි අම්මියල්ගේ පුත්‍ර වූ මාකීර්ගේ ගෙදර සිටියයි රජුට කීවේය. හය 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 කීවත්. හයද? සාවුල්ගේ පුත්‍රයා වන යොනාතාන්ගේ පුත්‍ර වූ මෙපිබොෂෙත් දාවිත් වෙතට ඇවිත් මුහුණින් වැටි වැන්දේය. ආ මුහුණින් වැටිලා වැන්දා. හා දාවිත්ද මෙපිබොෂෙත් යයි කීය. ඔබගේ මෙහෙකරුවා මෙහියයි ඔහු උත්තර දුන්නේය. ආ දාවිත් කතා කොට බය නොවන්න. බය වෙන්න එපා. හා සැබෑවටම නුඹේ පිය වූ යොනාතාන් නිසා මම නුඹට කරුණාව පෙන්වා නුඹේ පිය වූ සාවුල්ගේ සියලු ගම්බිම් නුඹට නැවත දෙන්නෙමි. නුඹ වනාහි මාගේ මේසයේ නිතර කෑම කන්නේ හේයි ඔහුට කීය. ආමෙන්. ප්‍රේමණීය දේව දරුවෙනි මම දේව වචනේ අවසන් කරන්නම්. මම ඔබට එක දෙයක් කියනවා. දාවිත් මොනවද කරන්නේ? මෙපිබොෂෙත්ව ගෙනල්ලා කියනවා ඔයාගේ සීයාගේ ගම්බිම් ඔක්කොම මම ඔයාට දෙනවා. අන්න දෙවියන් මහසේගේ ආත්මය තියෙන මිනිස්යාගේ ක්‍රියාව. මොකද දේව වචනේ කියන්නේ නුඹට විරුද්ධව කරන මනුෂ්‍යයාට නුඹ ආශිර්වාද කරනකොට ඔයා යාට ප්‍රේම කරනකොට ඔයා යාට කරුණාවන්ත වෙනකොට ඔයා එයාගේ හිස පිට ගිනි අඟුරු වැක්කුරු වහා සමානයි. ඔයා යාට වැරදි කරන්නේ දෙනද? එයා ඔයාට වැරදි කරනවා. ඔයා යාට ආදරය දක්වනවා. වැරදි කරනවා. ඔයා ආදරය දක්වනවා. කරුණාව දක්වනවා. මතෙව් 6 වෙනි පරිච්ඡේදයේ 14 වෙනි පදයේ කියනවා ඔබ අන් අයට කමා වෙන විට ස්වර්ගයේ ඉන්න දෙවියන් වහන්සේ ඔබටද කමා වෙනවා ඇත. කොලොස්සි 3:13 ගෙදර ගිහිලා කියව ගන්න. ඒක පිළිකා රෝහලක් තිබුණා. මේ පිළිකා රෝහලේ පිළිකා රෝගියෙක් රෝගීන් දෙදෙනෙක්ව අරගෙන ආවා ට්‍රොලි එකේ. අරගෙන ආවම පිටිපස්සේ ඉන්න පිළිකා රෝගියාට හරි ආසයි අර ජනේලේ අයිනේ ඇඳගන්න. නමුත් තප්පර දෙකකට ඉක්බන් වෙලා අනිත් රෝගියාව දැම්ම ජනේලේ අයින්ට. ඒගොල්ලන්ට ඇඳෙන් බහින්න බෑ. දැන් එයා ජනේලේ අයිනේ හුලං එනවා. අම්මා එළිය පේනවා. තට්ටු 10ක් විතර උඩ. හරි? දැන් ෆුල් අප්සෙට්. තිත්තකම ආවා ඇතුළට. ෂි.
මේ රෝගියා විශ්සර වුණානේ ඔය මිනිහා හිටියේ නැත්තම් මට හම්බ වෙනව ජනේලා ඉන්න ආ මං කැත මිනිහෙක් ආ මම බලන්නකෝ ආ මේ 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 කියනත් ඇඳට බැනගත්තා අර මිනිස්සු අල්ලා දැම්ම ඇඳට ආ මට හම්බෙන්න තිබ්බ ඇඳ මට නැති වුණා ඔය මිනිහා නිසා අනේ ඔය මිනිහා කවද මැරෙයිද තිත්ත කමාවා හැබැයි තිත්ත කම පෙන්නුවේ නැහැ මං කියන්නේ තිත්ත කම පෙන්වන්නේ නැහැ කියලා පේන්නේ නැහැ තිත්ත කම hina wenawa habai tittakan dan me manussya ande me patte janele me patte janele ayini inna manussya hama welama janelen eliye balana ha yaluwa sa are hana monawa dan peenni janela ayini inna kena kiyeno mata peenawa yaluwa lassana pittaniya amma niyamai ni thawuna peen e pittaniya podi lamai bola wagayak karagena sellan karana yaluwa sa anna anna පුංචි පුංචි රතු පාට ගවුමක් ඇඳගත්තු ආ පුංචි කෙල්ලෙක් බෝල පිටිපස්ස දුවන අන්න වැටුණා අන්න අන්න යාළුවෝ ටික ඇවිල්ලා එයාට උස්සල සපෝට් එක දෙනවා ශානේ මට ජනේලේ අයින හම්බුන්නේ නේ තිත්තකම දැන් එනවා තිත්තකම නිසා ඔය මිනිහා මැරෙන්නේ කවද්ද හී ගාලිනායි තිත්තකම ඇතුලේ මිනිහා මැරරකම් බලාගෙන හිටියා තව දවසක අහනවා යාළුවා මොනවද පේන්නේ හවස යාමක අරයා කියන එළිය බලලා යාලුවා අර පාක් එකේ බංකුවක් තියෙනවා අනේ ලස්සන තරුණයෙකුයි තරුණියකුයි දෙන්න අද්දෙක අල්ලගෙන කතා කර කර ඉන්න අනේ මට ඔය වගේ දර්ශන දකින්න මේ මිනිහා මැරෙන්නේ කවද්ද කියකේ තමයි තිත්තකම තියෙන මනුස්සයා හිතේ තියෙන. මට තේරෙනවා. එක මොහොතක් ආවා. ජනේලා ඉන්න මනුස්සයාට හරි අසාධ්‍ය වුණා. එයාට බෙල් එකක් තියෙනවා. බෙල් එක ගහගන්න අත උස්සලා උස්සනවා අත වැටුණා එයා කිව්වා මිත්‍රයා මට අමාරුයි මිත්‍රයා දණිලා ඉන්න මනුස්සයා කෑ ගහනවා අනේ ඔයාගේ බෙල් එක ගහන්න එතකොට නර්ස් ඇවිල්ලා මට උදව් කරයි තිත්තකම තියෙන මනුස්සයා මැරෙන්නේ කවද්ද තව කොච්චර ලාකින්ද මැරෙන්නේ බෙල් එක ගැහුවේ නැහැ බෙල් එක ගැහුවේ නැහැ අනේ මොහොතකින් අර මනුස්සයා මැරුණා අර ඇවිල්ලා දේහය ට්‍රොලිය දාගෙන ගියා මෙට්ට බෙඩ්ෂීට් මාරු කර අලුත් බෙඩ්ෂීට් මෙට්ට දැම්මා මෙයා කියනවා මට බැයිද ජනේලේ අයිනේ ඇඳ දෙන්න අර කිව්වා ආ පුළුවන් එයා උස්සලා ඇඳ ජනේලේ අයිනේ දැම්මා දැන් හරි හරිද දැන් ඔක්කොම ලබා ගත්තනේ හා අර යා මරුණා රයිට් මට හම්බුණා මේ ඇඳ එයා වැළුවා දැන් අර ලස්සන පාක් එක හා අනේ පාක් එකක් නෑනේ නිකම් නිකම් බිත්තියක් විතරයි පේන්නේ ඔයා දන්නවද ජනේලේ අයිනේ ඉන්න මිනිස්සයා හැම වෙලාවෙම යාගේ යාළුවව සතුටු කෙරෙව්වා බොරු බොරු කියලා එයාව සතුටු කෙරුවා එයා බැලුවා යාගේ යාළුවගේ මූණ දිහා ලස්සන පාක් එක කියනකොට ළමයි සෙල්ලම් කරන අරයාගේ මූණ හරි සතුටින් පිරෙනවා අනේ මගේ ඉස්සර පොඩිය වුණොත් එහෙම තමයි හරි ආසයි මෙයා බොරු බොරු හද හද යාගේ යාළුවව සතුටු කෙරෙව්වා නමුත් යාළුවගේ තිත්තකම නිසා බලාගෙන හිටියා මේ මිනිහා මැරෙනකම් ඔබ මොන කණ්ඩායමේද ඉන්නේ තව කෙනෙක් ඔබ සතුටු කරන්නේක්ද ඔබගේ වේදනාව දරාගෙන ඔබේ අභියෝගයේ ප්‍රශ්නේ දරාගෙන තව කෙනෙක් වෙනුවෙන් වැය වෙන කෙනෙක්ද නැත්නම් තිත්තකම තියාගෙන අවස්ථාව වෙනකම් බලාගෙන ඉන්න කෙනෙක්ද ප්‍රේමණීය දේව දරුවෙනි දෙවියන් මහසී ගෘහයේ මේ දෙකම ඉන්නෝ ඒක නිසා තීරණය ඔබ ළඟ ඔබයි දන්නේ ඔබ එහෙම කෙනෙක් නම් දැන් මේ මොහොතේ ආරක්ෂා කරන්න අපි හැම කෙනෙක්ම ආරක්ෂා කරමු. අපි ස්වාමින් වහන්සේට බාර වෙමු. මොනතරම් බලවන්තයෙක් වුණත් වැඩක් නැහැ. තිත්තකම ඇතුළාන්තයේ තියෙන කෙනෙක් නා. ඔබ සමහරක්කට යාඥාවේ වීරවරයෙක් වෙන්න පුළුවන්. ඔබ සමහරක්කට දේව වචනේ බලවන්තයෙක් වෙන්න පුළුවන්. ඔබ ඉදිරියෙන් ඉන්නා වූ ස්වාමින් වහන්සේගේ මිනිසෙක් වෙන්න පුළුවන්. තිත්තකම තිබ්බොත් අර කුෂ්ඨ රෝගයේ වහගෙන හිටපු බලවන්ත නාමන් හා සමානයි. අපි හැම කෙනෙක්ම ස්වාමින් වහන්සේ ඉදිරිපිට ඇරෙමු. අපි හැම කෙනෙක්ම නැගිටිමු. හාලෙලූයා. අපි නැගිටිමු හැම කෙනෙක්ම. නැගිටලා මොහොතක්. අපි දෙවියන් වහන්සේට බාර වෙමු. කියන ස්වාමිනි ඔබ වහන්සේගේ ලේන් මාව සෝදන්න. ස්වාමිනි ඔබ වහන්සේගේ නොවන්නා වූ කිසිදු දෙයක් මා තුළ තියෙන්න දෙන්න එපා.
ස්වාමිනී ඔබ වහන්සේ උදව් කරන්න යෝආබ් වගේ සිතක් මට දෙන්න එපා ස්වාමිනී මට විරුද්ධව මිනිස්සු මොන දේ කරත් කමා වීමේ ක්‍රිස්තුස් වහන්සේට තුල තිබුණා වූ සිතම මා තුල තිබෙන්න සලස්වන්ට ක්‍රිස්තුස් වහන්සේ තුල තිබුණා වූ සිතම මා තුල තිබේවා කියලා යාක්ෂා කරන්න හල්ලෙලූයා ඔරසකතේ නන්දමානියතේ ඔබ්‍රෆනන්දමස්සකරබානියතේ හල්ලෙලූයා Amen, hallelujah. අපි හැම කෙනෙක්ම ස්වාමින් වහන්සේ ඉදිරිපිට අපේ හදවත විවර කරමු. හදවත විවර කරන්න ඇස් දෙක වහගන්න. ඇස් දෙක වහගන්න. හදවත විවර කරන්න. කියන්න ස්වාමිනි මම ඔබ වහන්සේට බාර වෙනවා. Amen, hallelujah. ස්වාමිනි කමාවීමේ හදවතක් මට දෙන්න. කමාවීමේ හදවතක්. Hallelujah. ස්පර්ශ කරන්න මගේ පියාණනි. ආමෙන් හාලෙලූයා. අපි හැම කෙනෙක්ම දෙවියන් වහන්සේට බාර වෙමු. මේ උදෑසන ඔබ යම් කෙනෙක්ට අපි හැමෝම ඇස් දෙක වහගමුද? ඇස් දෙක වහගන්න. එරන්ද කමන්නේ කිය. ඇස් දෙක වහගන්න. ඇස් දෙක වහගන්න. ඇස් දෙක වහගන්න. ඒගොල්ලන්ට දෙමෙයි. එරන්දලට දෙමෙයි. හාලෙලූයා. තරුණ දරුවනි ඇස් දෙක වහගන්න. කවුරුත් ඇස් අරින්න එපා. Hallelujah. ඔබ යම් කෙනෙක්ට හැඟෙනවා නම් මං වෙනුවෙන් මේ උදෑසන දේව සේවකයෝ විතරක් ඇස් අරින්න. සමන් ඇස් දෙක අරින්න. ඔබට යම් කෙනෙක්ට හැඟෙනවා නම් මං වෙනුවෙන් යාඥා කරනවා මම කැමතියි. ඔබේ අත හිලට ඔසවන්න. කවුරුත් ඇස් අරින්න එපා කවුද අත ඉස්සුවේ කියලා බලන්න. ඔබ වෙනුවෙන් යාඥා කරනවට කැමති අත ඉලට ඔසවන්න. අත ඔසවගෙන ඉන්න අය ළඟට යන්න දේව සේවකයෝ. පාස නිල් යන්න. දලිත් සහෝදරයා යන්න. සමන් සහෝදරයා යන්න. කවුරුත් ඇස් අරින්න එපා. ඔබේ ළඟට එනතුරු ඔබ අත ඔසවගෙන ඉන්න. ඔබ ළඟට සේවකයෝ ඇවිල්ලා යාඥා කරන මැදහත්කාරකම් කරන්න. හාලෙලූයා. කමාව දෙන්න පුළුවන් අදවතක්. ස්පර්ශ කර මගේ පියාණනි ඔබට නම
ස්වාමිනී අන්තර්ජාලය ඔස්සේ අපි සමග සම්බන්ධ වන ඔබගේ දරුවෝ ගැන ස්තුති කරනවා ස්වාමිනී කාත් එක්කවත් චිත්තකම් පරිගැනීම් තරහ කෝපය වෛරය මේවා තියාගෙන ජීවත් වෙන්න එපා දෙන්න එපා ඒවා තියාගෙන ජීවත් වෙන්න බෑ ඒවා තියාගත්තොත් අපේ ශරීරය අපේ පිළිකා ඇති කරන ආත්මය මරණ ස්වර්ගයට යන්න තිබෙන ගමන විනාශ කරන ස්වාමිනේ එකෙන් ගැලවිලා ප්‍රේමේ කමාවීමේ හදවතක් ඔබට තිබුණා වගේ හදවතක් ඔබ වහන්සේ කෙනෙක් ආඩ දෙන්න ඔබට බාර කරනවා යේසුස් වහන්සේගේ උතුම් නාමයෙන් ආමෙන් හොඳයි අපි සමග සම්බන්ධ වීම ගැන බෙහෙවින් ස්තුතියි ඔබට සජීවී ලෙස අපි සිකුරාදා සවස 5:30ට ඔබව මුණ ගැහිමේ බලාපොරොත්තු වෙන් අපි සජීව විකාශයේ මෙතකින් අවසන් කරනවා. ඉතින් බොහොම ස්තුති මේ සතිය ඔබට ආශිර්වාදලත් කමාව දෙන්න පුළුවන් ජැක් රයිත සතියක් වෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. දෙවියන් වහන්සේ ඔබට ආශිර්වාද කරනසේක්වා. ජේසු පිටයි. ආමෙන්.